曲げてみて、オペパスヤマティブエンネミオブデウニサオブナムディンネミオブランガニサマサナスンネミデヴィデマゲデヴィデパスヤデオミサブブナムディンネミオブラガニサマサナスンネミデビデマゲデビデマデビテベナトラオブナムディンナムマパワティナトラオブバソヤンマシテアシャワーオブデカガンナイデビデマゲデビデマデビテベナトラオブナムナムマパワティナトラオブバソヤンナムマシテアシャワーオブデカガンナイデビデマゲデビデデビデマゲデビデデビデマゲデビデハレルヤナマスカラム シュディヴェヴァHallelujah. So I need a man, so I'm in one say, Hallelujah. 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 May the answer in a man, so I'm Hallelujah. Over the then now, Sahane, Rithi of Nansi, Hallelujah. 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 Namaskar Veva, Swamini. Obanse with the Divino, Devian Bans, Hallelujah. Hallelujah. Swamini. Obanse, Adavase, Swamini. Obanse of Alutin, Ale Pokramin. Swamini, Jai Cry, Mouth and Ginian now, Devian Bans, any song.Sam Dinakma, Avance, Swami Vance, Abdalut Balafurta, then now Devian Vance, Hallelujah. Paraje, Besa, Alakirim Avance, Pakaramin, Swami Mil Dasana, Avance, Apahamata, Avance, Swami Alepe, Swami Apakari, Tabana, Swami Vance, Hallelujah. Namaskar Veva, Swami, Avance, Jivamana Namata, Swami Avance, Jivamana Namata, Shuti Veva, Devi Pianani, Hallelujah. Hallelujah. Namaskar Veva.Hallelujah, Hallelujah. Apikemu obahansege pasoya, madiveno devi pyanani. Meudasana swamin vansa, swamini obahanse mage balaporottu nisa swamini. Obahansege pada pamule, swamini mage siyalu, swamini dukka, vedanava tabano deviyan vansa. Hallelujah, Hallelujah. Swamini obahanse mata sahane dena bava, ma viswasa karanawa, adahanawa kiyala api gana karumu. Obe pasoya, madiveno devi pyanani. Hallelujah, Hallelujah. Namaskar veva.Pasoya, Madiva in me, Oba Devnisa, Oba Namadin Nevi, Oba Laganisa, Masanas in Nevi, Devi De, Made, Devi De, Oba Pasoya.Laganisa, Masana Sinemi, Devi De, Mage, Devi De, Devi De, Mage, Devi De, Devi De, Mage, Devi De, Hallelujah, Shri Deva Swami, Hallelujah.Hallelujah, Swami, Shuti Veva. Hallelujah. Namaskar Veva, Swami. Hallelujah, Vansa Vipritya Devian Vansa. Hallelujah. Hallelujah, Hallelujah. Swami, Vansa, Aparasane, then now Devian Vansa. Hallelujah. Namaskar Veva, Swami. Shuti Veva. Mahime Veva, Swami. Hallelujah, Namaskar Veva.
హల్లెలూయా. ప్రీతి సమాధానం ఉభయ దేవి ప్యానన్ వాన్స హల్లెలూయా. శృతి వేవ మీ ఉదయాసన ఉభాన్స శృతివంతమైన దేవి ప్యానని స్వామిని ఉభాన్స అభికిని కామాతి స్వామిని సమాధాన ఏ ప్రీతి వగురు అన్నావు దివ్యాన్ వాన్సే ని సా స్వామిని వాన్స స్వామిని ఉభాన్సేకి నామేట అభి శృతివంతమైన హల్లెలూయా. స్వామిని ఒకటి శృతి వేవ హల్లెలూయా. సభా విధి ఒకటి ఎం పనివిడి తిబినోణ దివ్యాన్ వాన్సేకి వచన నువాన్సేకి ఎలిదారావుక్ తిబినోణ ఎన్ని ఇస్తారాట స్వామిని వాన్సే ఎదిరి అప్ప హేమ దాహిర్ మాత్ కర్ణ పినిస భయనతు అవిత్ ప్రకాశ కరణ దివ్యాన్ వాన్సేట శృతివంత ఏమిన్ హల్లెలూయా. నమస్కార వేవ హల్లెలూయా. සුදාගන් වහන්සේගේ පණිවිඩයක් නෙමෙයි දේව වචනේ තියෙන ආඥාවක් මට උන්වහන්සේ සිහි කරා. විශේෂයෙන් මේ අවස්ථාවේදී අපිට එක එක විදිහේ දීමනාවල් සුදාගන් වහන්සේ දීලා තියෙනවා. සමහර අයට රෝග සුව කිරීමේ දීමනාව, සමහර අයට ප්‍රඥාවේ වචන, සමහර අයට ධර්ම වාක්‍ය පැවසීම, සමහර අයට දැනගැන්මේ දීමනාව, සමහර අයට ආත්ම විමසීමේ දීමනාව, තවත් අයට ඇදහිල්ල දීමනාව, තවත් අයට අනිභාසාව, තවත් අයට අනිභාසාව පරිවර්තනය කිරීමේ දීමනාව. අපි දේව ධර්මානුකූලව මේවා ඉගෙනගෙන තියෙනවා. දැන් මේ වෙලාවේ ඔබ තුල උන්වහන්සේ තබා තිබෙන දීමනාවල් පාවිච්චි කරන්න යන්නේ. හරි, ඔබ පාවිච්චි කරන්න එළඹුණොත් උන්වහන්සේ වැඩි වැඩියෙන් ඒ දීමනාව වැඩි වර්ධනය කරා ගන්න ඔබ පාවිච්චි කරයි. මං ඉස්සෙල්ලාම ආරාධනා කරනවා මේ ස්ථානයේ ඉන්න රෝගීන්ට ඔබ එන්න ඉදිරියට. මොකද බයිබලයේ කියලා තියෙනවා අදහන්නට තියෙන ලකුණ රෝගීන්ට අත තබපුවාම රෝග සුව වෙනවා. අනිවාසයෙන් කතා කරනවා යක්ෂාත්ම දුරු වෙනවා. ඒක තමයි අදහන්නට තියෙන ලකුණ. දැන් ඒක නිසා සීලුම ඇදලිවන්තින්ට ඒ අධිකාරීත්වය දීලා තියෙනවා. නමුත් ඊට අමතරව විශේෂ ආලේපිකුත් දීලා තියෙනවා රෝගීන් සුව කරන්න. හොඳයි, රෝගින් එන්න, මහන්සිනා ඔබ වාඩි වෙන්න, නැත්තම් හිටගෙනම නමස්කාර කරන්න අපිට උදව් කරන්න. සියලුම රෝගින් එන්න ඉස්සරහට රෝග සුව කිරීමේ දීමනාව ඔබ තුල ක්‍රියාත්මකලා ඉන්න සියලුම සහෝදර සහෝදරියන් ඇවිල්ලා මේ රෝගින් අත තබලා යාඥා කරන්න. එන්න සියලුම ආකාර රෝගීන්. තවත් කවුරු හරි වාසනීපකින් ඉන්නවා නම් එන්න ඉස්සරහට. අද අපි යාඥා ඉල්ලීම වෙනුවෙන් යාඥා කරන්නේ මේ විදිහට තමයි. එන්න ඉස්සරහට මොනව හරි අසනීපකින් ඉන්නවා නම් ඔක්කොමලා එන්න එකපාරම එන්න. එක්කෙනෙක් ගියට පස්සේ එක්කෙනා ගන්න එන්න එපා. ඉන්න ඔක්කොමලා එන්න. හරි, එතකොට අපි යාඥා කළේ ඉවරනට පස්සේ ආයසරක් එන්න එපා. දැම්මම එන්න. හල්ලෙලුයා. ඔක්කොමලා එන්න. ඔබ යම්කිසි අසනීපකින් ඉන්නේ සභාව තුල අද ඔබ ඇවිල්ලා ඉන්නවා. ඔබ හිස තියන්න අවශ්‍ය නැහැ. අපි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ජීවමාන අපිත් එක්ක වැඩවසනවා. එන්න ඉස්සරහට. ඉස්සරහට එන්න. හොඳයි, දැන් රෝග සුව කිරීමේ දීමනාව තියෙන හැම කෙනෙක්ම එන්න. වාටේ දීමනාව තියෙනවා මෙන්න වගේ අවස්ථාව තවත් වර්ධනය කරා ගන්න. ඒ ආලේපය දැන් අත තිර යාඥා කරන්න. ඔයා හෙලවුනේ නැත්තම් මේ සභාවේ සුදත්මන් වහන්සේ ක්‍රියා කරන්නේ කියන්න එපා. කැලරි චෙච් එක හරි ගේලි කියලා ඒක වාගේ වැරද්ද. හරි, දුවන්න එපා. කිංග්ස් රිවයිවල් හරි ආරෙ මෙහි හාස්කම් හොය හොයා මේකේ වා හාස්කම් කරන්න. දැන් එන්නේ ඉස්සරහට වාගේ දීමනාවල් ක්‍රියා කරන්න. හරි, දයන් වහන්සේ සුතු වේවා. එන්න මෙන්න ආගේ අවස්ථාව. දැන් අපි යාඥා කරමු හැම කෙනෙක්ම සුව කිරීමේ දීමනාව තියෙන අය. අපි දැන් මේ වගේ අපේ දීමනාවල් වැඩි වර්ධනය කරා ගන්න යනවා. අපේ සහෝදරින්ටත් ඒක ආශිර්වාදයක්. හොඳයි, සුව කිරීමේ දීමනාව තියෙන ඒ ආලේපේ තියෙන අය ඇවිල්ලා අත තියලා යාඥා කරන්න. ඔබ අගේ කරන්න දන්නේ නැති පාස්ටර් කෙනෙකුට කියලා අත තියා ගන්නවට වඩා ඔබගේම සභාවේ ඔබගේම සහෝදරයෝ ඔබගේම සහෝදරියෝ ඔයාට අත තියෙන එක කොච්චර ආශිර්වාදයක්ද. හලෙලුයා, හලෙලුයා, හලෙලුයා. ස්වාමිනි සුති වේවා. ස්වාමිනි තවත් ඒ දීමනාවෙන් වර්ධනය වෙන්න කැමති කට්ටිය ඇවිල්ලා අත තියලා යාඥා කරන්න. ස්වාමිනි සුති වේවා. පියානි ප්‍රසංසා වේවා. හලෙලුයා, හලෙලුයා. ස්වාමිනි ඔබහන්සේගේ සුදු නාමයට සුති වේවා. ගිතිය කණ්ඩායම ඇතෙන්න ඇවිල්ලා යාඥා කරන්න. ඔබට දීමනා තියෙනවා. ආමෙන්. ඔක්කොමලා යාඥා කරමු. හලෙලුයා. ස්වාමිනි සුති වේවා. ස්වාමිනි සුති වේවා. පියානි ප්‍රසංසා වේවා. දීමනාව තියන අය ඇවිල්ලා පාවිච්චි කරන්න වාගේ දීමනාව. පියානිනි සුති වේවා. ස්වාමිනි ප්‍රශංසා වේවා. ස්ටීව් නොයි ෂෙහන් අනිවාර්යෙන් එන්න ඕන. හලෙලූයා, අනිවාර්යෙන් එන්න ඕන ස්ටීව් සහ ෂෙහන්. නැත්තම් ආලේපේ නැති පඬිත තියලෝජියන්ස්ලා වෙයි. ආලේපේ තියෙන තියලෝජියන්ස්ලා වෙන්න ඕන අපිට. හලෙලූයා, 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 හලෙලූයා.
ස්වාමිනී ස්තුති වේවා, ස්වාමිනී ස්තුති වේවා. යාඥා කරන්න දයන්නාන්සේගේ නාමයෙන්. හalleluya. ස්වාමිනී ස්තුති වේවා, ස්වාමිනී ස්තුති වේවා, ස්වාමිනී ස්තුති වේවා. ප්‍රේමනේ දේ පියාණෙනි ප්‍රශංසා වේවා, මහිමය වේවා, මහිමය වේවා, මහිමය වේවා. අස්වාගත. ආමේන්. හalleluya. මහිමය වේවා, ස්වාමිනී ප්‍රශංසා වේවා. ජීවමානු දේ පියාණෙනි නාසරේ යේසුනි, නාසරේ යේසුනි. ස්වාමීන් වහන්සේගේ සුදු නාමයට සුදී ස්වාමීන් අපේ රෝගීන් වෙනුවෙන් ඔබ වහන්සේ කසපහර කෑවා, ඔබ වහන්සේගේ සුදුලේ වැගිරෙව්වා. ස්වාමීන් වහන්සේගේ නාමයේ සුවේ නාමයයි, ඔබ වහන්සේ ජෙහෝවා රාෆා සුවේ දෙන්නා වූ නාමයයි, ඔබ වහන්සේ එලෙලොහිම් පොරොන්දු රකින්නා වූ නාමයයි, ඔබ වහන්සේ යේසු ක්‍රිස්තුස් වහන්සේ සියලු නාමවලට උතුම් නාමයේ යේසු ක්‍රිස්තුස් වහන්සේ විනිශ්චය කිරීමේ බලය ඔබ වහන්සේ තුලයි. ස්වාමිනේ ඔබ වහන්සේ මුළු මැවිලි අයිතිකාරයා. ස්වාමිනේ ඔබ වහන්සේට සුදි වේවා, සුදි වේවා, සුදි වේවා, සුදි වේවා, සුදි වේවා. අපි සියලු දෙනා එකතු වෙලා මේ සහෝදරයත් එක්ක එකතු වෙලා යාඥා විසිරිමු හැම කෙනෙක්ම. හalleluya, halleluya. ඔබත් යාඥා කරන්න, පිටිපස්සේ ඉන්න කට්ටියත් යාඥා කරමු. අපි ආඥාවේ ආත්මෙන් අපි සබහව පුරවමු. දයන්වාසිකේ ආත්මේ ආලේපය අප සබහවේ විවිධීමක් ඇටියට ගොඩ නැගෙන්න ඕන. ස්වාමීනි සුදි වේවා, සුදි වේවා, සුදි වේවා, සුදි වේවා. හalleluya, halleluya. ඔබ රෝගීන්ට යාඥා කරන අතර සුදත්මයන් වහන්සේ වාට පණවිඩයක් දැර්සනය දුන්නා මේ රෝගින්ද කියන්න. ආමෙන්. ස්වාමිනී සුති වේවා, ස්වාමිනී ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ ජීවමානු නාමයට ගෞරව වේවා, සුදු නාමයට මහිමය වේවා දේ පියාණනි. හalleluya, halleluya, halleluya. ස්වාමිනී සුති වේවා. හොඳයි, දැන් ඔබ සමහර අයට ධර්ම වාක්‍ය පැවසීමේ දීමනාව තියෙනවා. අද අපි ඒ දීමනාව ක්‍රියාත්මක කරමු. ඔබ යාඥා කරනකොට ඔයාගේ හදවතට බයිබල් පදයක් දෙයි. ඒක ධර්ම වාක්‍යයක් ඇරෙයිද ඉස්සරහට ඇවිල්ලා ප්‍රකාශ කරන්න. ස්වාමීන් ස්තුති වේවා. මේ හදවතට සමාදානයක් ඇතුළේ ඒකම බයිබල් පදයක් ඔයාගේ මනසට දයන් වහන්සේ දෙයි. ඒක සභාවට දෙන ධෛර්යමත් කිරීමේ ධර්ම වාක්‍යයක් ඇවිල්ලා කියන්න දැන් ඉස්සරහට. ස්වාමීන් ස්තුති වේවා, ස්වාමීන් ප්‍රශංසා වේවා, පියාණනි සුදු වේවා. දැන් අපි කුරුදු වෙමු. අපි දැන් ආත්මේ තීක්ෂණ වෙමු, සුදාත්මාලේපෙන් තීක්ෂණ වෙමු. සුදාත්මයන් වහන්සේට අපි අඬගහමු. අපිට කතා කරන්න, සභාවට කතා කරන්න, එක එක්කෙනා ගුණාගා ගන්න ධර්ම වාක්‍ය පැවසීමේ දීමනාව. ස්වාමීන් සුදු වේවා. කාට හරි වචනයක් දුන්නා නම් දයන් වහන්සේ වගේ හිතට බරක් දුන්නා නම් එන්න ඉස්සරහට බයිබලේ අරගෙන ඇවිල්ලා ඒක කියන්න සභාවට. ධර්ම වාක්‍ය පැවසීමේ දීමනාව. හalleluya ස්වාමී. හොඳ යාඥා ඉල්ලීම් තියෙනවා නම් ඉදිරිපත් කරන්න. අපි යාඥා කරමු මේ සඳහා එක්සිට් වෙලා. යාඥා ඉල්ලීම් තියෙනවා නම් ඉදිරිපත් කරන්න. හොඳයි, යාඥා ඉල්ලීම් නැත්තම් නිහඬ යාඥා ඉල්ලීම් තියෙනවා නම් අත උස්සලා ප්‍රකාශ කරන්න. අපි යාඥා කරමු. ඒ වගේම තමයි යාඥා ඉල්ලීමක් තියෙනවා. මානසික රෝගී තත්ත්වෙන් ඉන්නවා ඒ කෙනෙක් ගැන යාඥා කරමු. සහෝදර කාන්ති තමයි මේ යාඥා ඉල්ලීම ඉදිරිපත් කළා තියෙන්නේ. ඒ එයාගේ සුවෙන් සඳහා අපි යාඥා කරමු. රෝහල්ගත කරලා තියෙනවා එයාව. එයා වෙනුන් යාඥා කරමු. හොඳයි, අපි සෑම දිනෙක මේ සිත් වෙලා මේ යාඥා ඉල්ලීම උන්වහන්සේට බාර කරමු. ආදරණීය පියාණන් වහන්ස, ඔබ වහන්සේගේ නාමයට කාන්ති ඉල්ලුවා ඒ යාඥා ඉල්ලීම බාර කරන ස්වාමින් වහන්ස. ස්වාමිනී, ඒ මානසික රෝගී තත්ත්වයෙන් ඉන්නා වූ ස්වාමින් සහෝදර ඔබ වහන්සේගේ නාමයට බාර කරනවා. පියාණන් වහන්ස, ස්වාමිනී, ඔහු ඉන්නා තත්ත්වය ඔබ වහන්සේ දකිනවා. පියාණන් වහන්ස, ඔබ වහන්සේගේ නාමයට ඔහුගේ ශරීරය බාර කරනවා. පියාණන් වහන්ස, ස්වාමිනී, ඔහුගේ සුවය ස්වාමිනී ඔබ වහන්සේගේ අතේ. පියාණන් වහන්ස, අපි විශ්වාසයෙන් ප්‍රකාශ කරනවා ස්වාමිනී මේ මොහොතේ ස්වාමිනී ඔබ වහන්සේ ඔහුට කතා කරන්න යනවා කියලා. පියාණන් වහන්ස, ස්වාමිනී, ඔබ වහන්සේගේ සුවය දෑත ඔහු පිට තබන්න යනවා කියලා. පියාණන් වහන්ස, ස්වාමිනී, ඔබ වහන්සේ සුවය දෙන්නා වේවා රාෆා නම් පියාණන් වහන්සේ නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා. අපි විශ්වාසයෙන්
ප්‍රකාශ කරන ඔහුගේ මානසික තත්ත්වය නිසියාකාරව ස්වාමිනේ ඔබ වහන්සේ සකසනව පියාණන් වහන්සේ ස්වාමිනේ ඔබ වහන්සේ අපේව ස්වාමිනේ මව් කුසේ ස්වාමිනේ සෑදුවා වූ පියාණන් වහන්සේ අපේ සෑම ඉන්ද්‍රියක්ම ඔබ වහන්සේ දන්නවා පියාණන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමිනේ සුවේ ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ඒ වගේම ස්වාමිනේ ඉන්ද්‍රයන්ට ගැන බාර කරනවා ඔවුන්ගේ ස්වාමිනී පවුල ගැන බාර කරනවා ස්වාමිනී ඔවුන් වේදනාවෙන් ඉන්නා මේ මොහොතේ පියාණන් වහන්සේ ඔබ වහන්සේගේ සමාදානයේ සහනය උන් තුල තබන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමිනී ඔබ වහන්සේ ස්වාමිනී ඔවුන්ට ගැළවීමේ ස්වාමින් වහන්සේ සුභාරංචිය ස්වාමිනී උන් තුල තබන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමිනී එකම දෙවියන් වහන්සේ ඔබ වහන්සේ බව ස්වාමින් වහන්සේ ඔවුන්ට දැනෙන්න සැලැස්සුව මැනව පියාණන් වහන්සේ ස්වාමිනී ඔවුන්ගේ මුළුම පවුලම ඔබ වහන්සේගේ නාමයට බාර කරනවා ස්වාමිනී ඉන්ද්‍රයන්ට වහන්සේගේ නාමයට බාර කරනවා පියාණන් වහන්ස ස්වාමිනී ඔබ වහන්සේගේ දෑත ඔවුන්ගේ පවුල මැද්දේ තබන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමිනී ඉන්ද්‍රාණන්ටිව ස්වාමිනී ආදර්ශයක් කොට ස්වාමිනී ඔබ වහන්සේ ඔවුන් ඉදිරියෙන් තබන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්ස ඔබ වහන්සේගේ නාමයට ඒ පවුල බාර කරනවා කැප කරනවා ඒ වගේම පියාණන් වහන්සේ ඇන්ටිල්ලුවා යාඥා ඉල්ලීම බාර කරනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඔවුන්ගේ පවුලේ තියෙනා ඒ ස්වාමින් වහන්සේ ඔබ වහන්සේව දන්නේ නැති ඒ හැම ස්වාමිනී සහෝදර සහෝදරියෙක්ම බාර කරනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඔවුන් සඳහා ස්වාමිනී ඔවුන්ගේ ගැළවීම උදෙසා අපි යාඥා කරනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඔවුන්ගේ ස්වාමින් වහන්සේ සාතන්ට අසු වෙලා ඉන්නවද පියාණන් වහන්සේ ඒ හැම දෙයකින්ම ඔවුන්ව ගලවන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමිනී අපි එක්සිට් වෙලා ඔබ වහන්සේගේ නාමයෙන් ඒ පවුලේ උදෙසා යාඥා කරනවා පියාණන් වහන්සේ ගැළවීමේ ස්වාමිනී සුභාරංචිය ඔවුන්ගේ පවුල මැද්දේ ඔබ වහන්සේ තැබුව මැනව ස්වාමිනී ඒ සඳහා ඇන්ටිව පාවිච්චි කරන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ඉදිරියේදී අපි ඇතුලින් සාක්ෂි දරන්න යන දකින්න යනවා පියාණන් වහන්සේ ඔවුන්ගේ පවුල ඔබ වහන්සේ ඉදිරියේ නම දින්නා පවුලක් ලෙස ඉදිරියට යන්න යනවා මගේ පියාණන් වහන්සේ අපි ඒ විශ්වාසයෙන් ප්‍රකාශ කරනවා පියාණන් වහන්සේ ඒ වගේම අපි ඔබ වහන්සේගේ නාමයට බාර කරනවා අපේ පවුල් කඳුර සඳහා පියාණන් වහන්සේ ඒ සඳහා අපි සූදානම් වෙන මොහොතේ පියාණනි අපේ කාරක සභාව ඔබ වහන්සේගේ ලේවල බලයට බාර කරනවා පියාණන් වහන්සේ සුදාත්මයන් වහන්සේ ඔබ වහන්සේගේ මග පෙන්වීම ඒ කාරක සභාව තුළ තබන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ස්වාමිනේ ඔවුන්ට ඕන ආකාරයෙන් නෙමේ පියාණනි ඔබ වහන්සේගේ ආලේපෙන් යුක්තව ස්වාමිනේ කඳුර තබන්න ඕනේ ආකාරය ඔවුන්ට මග පෙන්වන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ස්වාමිනේ ඊට සම්බන්ධ වෙලා ඉන්න හැම ස්වාමිනී නායක නායකයන්ම ඔබ වහන්සේගේ නාමයට බාර කරනවා ස්වාමිනී ඒ වගේම දේශකයන් ගැන බාර කරනවා පියාණන් වහන්සේ ස්වාමිනී අපිට අවශ්‍ය ස්වාමින් වහන්සේ කරුණු පහදා දෙන්න පුළුවන් හරි උදේශකයන් තෝරා ගැනීමට ඔබ වහන්සේ ප්‍රඥාවන්ත කළ මැනව පියාණන් වහන්සේ ඒ දේශකයන් දැන් පටන් ඔබ වහන්සේ සූදානම් කරන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඔබ වහන්සේගේ ආලේපෙන් යුක්තව ස්වාමින් වහන්සේ කඳුර පවත්වන පිණිස ඔබ වහන්සේගේම අගපෙන්වීම අපතුල තබන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඒ වැඩි කටයුතු ඔබ වහන්සේගේ නාමයට බාර කරනවා ස්වාමිනී ඒ ඔබ වහන්සේගේ ස්වාමිනී 16න් නැවතවතාවක් බාර කරනවා පියාණනි ස්වාමිනී ඔබ වහන්සේ ස්වාමිනී ඔවුන්ව දැන් පටන් සූදානම් කළ මැනව පියාණන් වහන්සේ ස්වාමිනී ඔබ වහන්සේද ස්වාමිනී කඳවුරට හැම කෙනෙක්ටම සහභාගී වෙන පිණිස පියාණනි ඔවුන්ට ආශිර්වාද කරන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමිනී එක කෙනෙක්ටවත් ස්වාමිනී මග අරෙන් නැතුව ස්වාමිනී කඳවුරට පැමිණලා ඔබ වහන්සේගේ ආශිර්වාද ලැබෙන පිණිස ඔවුන්ව ස්වාමිනී ඔබ වහන්සේගේ කවුළු ඇවරලා ස්වාමිනී ඔබ වහන්සේගේ ආශිර්වාදය තබන්න කියලා ඉල්ලා සිටිනවා පියාණන් වහන්සේ ඒ වගේම පියාණනි අපේ ඔබ වහන්සේගේ නාමයට කිව නොහැකි ඉල්ලීම් ගැන බාර කරනවා ස්වාමිනී අපේ හදවත් දන්නා වූ පියාණන් වහන්සේ ස්වාමිනී ඒ එසෙව්වා සෑම හදවතක් ඔබ වහන්සේට බාර කරනවා පියාණන් වහන්සේ ස්වාමිනී ඔවුන්ගේ දුක වේදනාව කම් කටළුව ස්වාමිනී ඔබ වහන්සේගේ දෑතට ඔසවනවා පියාණන් වහන්සේ ස්වාමිනී අද දවසේ ඔවුන්ට ස්වාමිනී ඔබ වහන්සේගේ පිළිතුර ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා පියාණනි ස්වාමිනී ඔබ වහන්සේගේ සමාදානයේ පිළිතුර ඉතාහික්මනින් ඒ හදවත් තුළ තබන්න කියලා ඉල්ලා සිටිනවා මේ සෑම යාඥා ඉල්ලීමක්ම ස්වාමිනී ඔබ වහන්සේගේ නාමයට බාර කරන්නේ නාසරේ ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් අද දෙවියන්ට පෑනි ඔබ සිල් දෙනාම දයන්වංශගේ නාමයෙන් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා අද ඉස්සරේලාම ප්‍රථමතාවට මේ දෙවියන්ට සහභාගී වෙන ඒ සහෝදර සහෝදරියන් අපි ඔබට ආරාධනා කරනවා පොඩක් ඉහළට අත් ඔසවන්න අපි කැමැති ඔබගේ නමත් ඉදිරියට ලබා ගන්න ඒ සඳහා කාඩ් ප්‍රසාද දෙනවා අද ඉස්සරේලාම තාට පැමිණි සහෝදරයෙක් හෝ සහෝදරියක් ඉහළට අත් ඔසවන්න මදරි සහෝදර අද ඉස්සලාම ආවේ ඊළඟ දවස් වෙනවා තවත් ඒ වගේ අද ඉස්සලාම ආවොත්
හොඳයි මේක සම්පූර්ණ කරලා සම්මාදම් බෑග් එකට දමන්න නැත්නම් යන්න ඉස්සෙල්ලා අපිට බාර දෙන්න දැනීම් කීපයක් තිබෙනවා අපි ඉස්සෙල්ලා අපේ වීඩියෝ එකෙන් බලමු තරුණ තරුණියන්ගේ දැනීම අපි ඉස්සෙල්ලා බලමු ඒ මත්කුඩු මත්පැන් දුම්වැටි භාවිතය අහිත කරවන්නේ යනමයින් 2015 නොවැම්බර් මස 29 වන දින සවස 3ට රාගම බැසිලිකා විද්‍යාල ශ්‍රවණාගාරයේදී පැවැත්වෙන විශේෂ සම්මන්ත්‍රණයට ඔබ සැමට රාගම කල්වරි දේවස්ථානයේ තරුණ සමිතිය ඉතා ගෞරවයෙන් ආරාධනා කර සිටිමු. එදින වෛද්‍ය පොලිස් සහ විශේෂ දැනුවත් කිරීමේ දේශන නාට්‍ය නර්තන සහ වෙනත් බොහෝ දේ ඔබ වෙනුවෙන්ම සංවිධානය කර ඇත. හොඳයි අයිසරක් අහන්න ආසයි. එතකොට අයිසරක් දාන්න බලන්න අපිට අයිසරක් ඔක මුල කියන්නේ. මත්කුඩු මත්පැන් දුම්වැටි භාවිතය අහිත කරවන්නේ යනමයින් 2015 නොවැම්බර් මස 29 වන දින සවස 3ට රාගම බැසිලිකා විද්‍යාල ශ්‍රවණාගාරයේදී පැවැත්වෙන විශේෂ සම්මන්ත්‍රණයට ඔබ සැමට රාගම කල්වරි දේවස්ථානයේ තරුණ සමිතිය ඉතා ගෞරවයෙන් ආරාධනා කර සිටිමු. එදින වෛද්‍ය පොලිස් සහ විශේෂ දැනුවත් කිරීමේ දේශන නාට්‍ය නර්තන සහ වෙනත් බොහෝ දේ ඔබ වෙනුවෙන්ම සංවිධානය කර ඇත. අපි අපේ තරුණ සමිතිය දැන් මේක කිව්වා වගේ අපි සංවිධානය වෙලා තියෙනවා විශේෂ වැඩසටහනක් මේ පාර අපේ තරුණ තරුණියන්ටවත් ක්‍රිස්තියානියන්ට විතරවත් අපි ඒක සීමා කරන්නේ නැතුව රාගම ප්‍රදේශයේ ඉන්න හැම කෙනෙක්ටම තරුණ තරුණියන්ට වැඩිමහලු අයට හැම කෙනෙක්ටම මේක අපි විවෘත කරලා තියෙනවා මේ විශේෂ සම්මන්ත්‍රණය. ඉතින් මේක විශේෂයෙන්ම වෙන්නේ එදාට අපේ අපි පොලිසියෙන් අපි ආරාධනා කරලා තියෙනවා අපිට ඇවිල්ලා රාගම් ප්‍රදේශය ගැන අපිට දැනුවත් කිරීමක් කරන්න මත්ද්‍රව්‍ය මත්කුඩු ඒ ගැන ඒ වගේම වෛද්‍ය උපදේශත් අපිට ලැබෙනවා. ඒ වගේම විශේෂයෙන් ඇඩික්ට් කියන ආයතනයෙන් අපිට ඇවිල්ලා අපිට දේශනයක් පවත්වන්න අපි සංවිධානය වෙලා තියෙනවා. ඒ වගේම පාස්ටර් රොනල්ව ගොඩ දෙනෙක් දන්නවා හිතන්නේ. එයා පුනරුත්ථාපන මධ්‍යස්ථානයක් එයා පවත්වගෙන යනවා. ඉතින් එයා ඒ පාස්ටර්ත් ඇවිල්ලා එතන විශේෂ දේශනයක් එතනත් දෙනවා. ඉතින් මේක අපේ විශේෂ අරමුණු උනේ අපේ හැම වෙලෙම අපි කියනවා දේවරාජ්‍ය ධර්මිෂ්ඨගම ගේන්ඩ මේ රාගම ප්‍රදේශයේ කියලා වුණත් සමාකලට අපි බයිබලයේ එහෙම අරන් ගියාම අපිට හරි සීමිත කණ්ඩායමක් ඒකට විවෘත වෙන්නේ. වුණත් මේ වගේ දෙයක් කරන්න අපි සංවිධානය වුණොත් මේ වගේ දේවල් අපේ රාගම් ප්‍රදේශයේ ඇත්තටම අපි දකින එක එක තැන්වල එක එක්කෙනා මත්ද්‍රව්‍ය මත්පැන් ඒවට ගොඩක් විවෘත වෙලා ඉන්නවා. ඉතින් ඒවට විරුද්ධව එන්න අපි තරුණ තරුණියන්ට ඒක ඉම්පැක්ට් ඉන්ෆ්ලුවන්ස් කරන්න අපි හිතුවා මේ වගේ දෙයක් අපේ සමිතිය එකතු වෙලා කරමු කියලා. ඉතින් විශේෂයෙන් අපි සභාවෙන් අපි උපකාරයක් පතනවා අපිට එදාට ඇවිල්ලා අපිට උදව් කරන්න කියලා. විශේෂයෙන්ම දැන් අපි පෝස්ටර්ස්ුයි ලීෆ්ලට්ස්ුයි හෑන්ඩ්බිල්ස්ුයි මේකම අපි ගහලා තියෙනවා. ගිහිල්ලා ඔගොල්ලොන්ගේ හිතමිත්‍රයන් ඉන්නවා නම් මේ වගේ පවුල්වල ඉන්න අය ඉන්නවා නම් කවුරු හරි මත්ද්‍රව්‍ය මත්පැන් ගන්න අය ඒගොල්ලොන්ට ගිහිල්ලා මේ ලීෆ්ලට්ස් දෙන්න පුළුවන් තරම් ඔගොල්ලොන්ගේ යාළුවන්ට ඔගොල්ලොන්ගේ අඳුනන අයට මේ ලීෆ්ලට්ස් බෙදලා ඒගොල්ලොන්ව එදාට කොහොම හරි ඒ ප්‍රෝග්‍රෑම් එකට එක්කන් එන්න කියලා අපි විශේෂයෙන් ආරාධනා කරනවා. මේ ඔගොල්ලොන්ගෙන් අපි උපකාරය පතනවා ඒ වගේ ඒගොල්ලොන්ව අරන් එන්න කියලා. ඒ වගේම එදාට අපි සංවිධානය කරලා තියෙන දේවල් වලට අපි විශේෂයෙන්ම මහතුරුන්ගේ සමිතියත් කාන්තා සමිතියෙන් උදව් ඉල්ලනවා. අපිට එදා වැඩ කටයුතු කරන්න
ඩෙකරේට් කරන්න ඒ තැන ලස්සන්ට සංවිධානය කරන්න එහෙම ගොඩක් වැඩ කටයුතු තියෙනවා. ඉතින් අපි ඔයගොල්ලන්ට කියන්න එතකොට අපිට ඇවිල්ලා උදව් කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම තරුණ තරුණියන් විශේෂයෙන් අපි පොය දවසේ මේ පාර ප්‍රෝග්‍රෑම් එක මේක තමයි මේ මාසෙට කරන්න ඉන්නේ. අපි ඒ වුණත් පොය දවසේ හවස අපි යනවා ප්‍රචාරය කරන්න ගම වටේ. ඒකට සහභාගී වෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා හැම තරුණ තරුණියෙක්ගෙන්. අපි ලවු ස්පීකර් දාලා අපි යන්න හිතාගෙන ඉන්නවා ගම වටේ. ඉතින් ඔයගොල්ලන්ගේ සහය අපිට ඔයගොල්ලන්ගේ ජුවලිතය ජවය අපිට දෙන්න කියලා ඉලා සිටිනවා. ඔයගොල්ලෝ කැමති නම් මොන හරි වෙන අංශයකින් උත් අපිට උපකාර කරන්න අද හවස යාඥා කාලේ තියෙනවා හවස 4ට ඒතනට ඇවිල්ලා අපි මේ ගැන යාඥා කරනවා යාඥාවට. ඊට පස්සේ අපි එක එක වැඩ බෙදාගෙන අපි කරන ඒ සංවිධානයේ කටයුතු වලට එන්න කියලා අපි ආරාධනා කරනවා. Thank you. හොඳයි දයනාසිරි සුති වේවා. තරුණ සභාපතිනි ඒකයි අර දුන්නේ එක කියන්නේ මේ ඔබ උදව් කරන්න. මොකද අපිට විහිදෙන්න ඕන නම් පුටු රත් කළා නම් බෑ. අපි විහිදෙන්න ඕන නම් අපි එළියට යන්න ඕන. අපේ සේවය අපි කරන්න ඕන. එහෙම නැත්නම් තව අවුරුදු 50ක් ගියත් අපි ටික දෙනා විතරක් මේකේ ඉඳී. ඒතර මොකද වෙන්නේ? හොඳට කාලා හයිය වැඩි. ඒකින්ද ගහගානි වෙන කරන්න දෙයක් නැති ඉඳා කාලේ නාස්ති කරයි. ඒකින්ද අනිතර බෙදමු ඒවා. ඒ සුභාරංචිය. එතකොට ගොඩක් දුර අපිට යන්න පුළුවන්. ධනන්තරි සිතු වේවා. මම ප්‍රාර්ථනා කරනවා ඔබ හැමෝම සුභවාදී වෙලා යාඥා කරලා පුළුවන් තරම් මේ අපේ තරුණ පරම්පරාව උසවන්න. මට හරි සන්තෝසයි අපේ තරුණ කැල හොඳ අනාගතයක් මේ සභාවට ගේන්න යනවා. ඒ අය දැම්මම මෙච්චර පළල් විදිහට හිතන්න පටන් අරන් තියෙනවා. හොඳයි. ඒ වගේම අපි බලමු අපේ මෙන් ෆෙලෝෂිප් එකේ සහෝදරයන්ගේ පණිවිඩය. ආගම කල්ලරු දේවස්ථානයේ පුරුෂින්ගේ සහභාගීත්වය 2015 වසර දස් 15 වසරේ පැවැත්වෙන අවසාන පුරුෂ සහභාගිත්වය විශේෂාංග රැසක් සහ විශේෂ ආරාධිත අමුත්තෙකු සමග ගත කිරීමට සියලු පුරුෂයන් වෙත කරන ගෞරවනීය ආරාධනයයි. දිනය දෙසැම්බර් 5 වන සෙනසුරාදා වේලාව සවස 7ට ස්ථානය රාගම කල්වරි දේවස්ථාන. අපි ආයෙත් දකින්න ආසයි. කමනද කෙටි දේශනාවක් තියෙන්නේ. Thank you.
දෙදස් පාලව වසරේ පැවැත්වෙන අවසාන පුරුස සහභාගිත්වය. විශේෂාංග රැසක් සහ විශේෂ ආරාධිත අමුත්තෙකු සමග ගත කිරීමට සියලු පුරුෂයන් වෙත කරන ගෞරවනීය ආරාධනයයි. දිනය දෙසැම්බර් 5 වන සෙනසුරාදා. වේලාව සවස 7ට. ස්ථානය රාගම කල්වරි දේවස්ථාන. පණිඩක් තියෙනවද? හොඳයි, ඔක්කොම විස්තර දෙන සඳහන් වෙනවා. සියලුම පුරුෂයින්, වැඩිමහල් සහෝදරයෝ, විවාහක අවිවාහක සියලු දෙනාටම ඒ දැන්වීම. ඔබ මේ සභාවේ කොඳු වැටනාරටිය කාන්තාව සමාවෙන්ද? හරි, කාන්තාව මොන වැඩක් කරත් ඉතින් ස්වාමි පුරුෂයාගේ පර්ස් එකෙන්නේ කමන්නේ නැහැ කින්ද එහෙම කිව්වට. හොඳයි, අපි සියලුම සහෝදරීන්ට ආරාධනා කරන සහභාගි වෙන්න ලබන අවුරුද්දේ අපිට ලොක ගොඩක් විශාල සේවාවල් කරන්න ඔබගේ සහභාගිත්වය අත්‍යවශ්‍යයි. ඒ වගේම ඒ අපි එකෙක්කෙනා ගැන හොඳ සුහද සහභාගිත්වයක් පවත්වමින් සභාවේ සහෝදරීන්ගේ සමිතියත් අපි ගොඩනගමු. පස්වෙනිදා අනිවාර්යෙන් එන්න පුද්ගලික ආරාධනාවල් ලැබෙන්නේ නැති වෙයි, අවශ්‍යත් නැහැ, මේක අපේ සභාවේ සේවයක්. ඒක නිසා ඔබගේ ස්ථානයේ තමයි පස්වෙනිදා හවස දේවස්ථානයේ. හොඳයි, මේ ආරාධනාව පිළිගන්න. ඒකම අපි තව දැනීම් කීපයක් තියෙනවා. ලබන පෝය දවසේ සුපුරුදු පරිදි පෝය රැස්වීම තියෙනවා. සමහර මාසවල වල මට පෝය රැස්වීම ගැන ඇනවුස් කරන්න බැරි වෙයි. මොකද ඒක දැන් අවුරුදු 30ක් විතර එක දිගටම තියලත් මම ගැලවිලා ලැබු දවස 1970 ගණන්වල ඉඳන් අපි පෝය රැස්වීම තියෙනවා. ගොඩක් ખાસ කනුත් අත්දකින්නවා. ඒක නිසා පෝය රැස්වීම ගැන විශේෂයෙන් මතක් කිරීමක් අවශ්‍යත් නැහැ. ඉතින් ඔබ අනිවාර්යයෙන්ම සහභාගි වෙන්න අපි එකඟ වෙලා යාඥාවෙන් දයන් වහන්සේගේ බලය හොයමු. පොය රැසීම 25 වෙනි දියා බදාදා උදේ 8 ඉඳලා. බෞතිස්මේ ලබන්ඩ ඒ සූදානම් දෙන්න තවත් කවුරු හරි ඉන්නවා නම් කනුවකල මුණ ගැහෙන්න. මට අදහසක් තියෙනවා 31 වෙනිදා රාත්‍රියේ දේමෙහිදී, ඒ කියන්නේ දෙසැම්බර් 31 රාත්‍රියේ දේමෙහිදී බෞතිස්මය කරන්න. එහෙම හොඳයිද? 31 වෙනිදා. මොකද කෝපියකුත් හම්බෙනවනේ, සීතලත් නැහැනේ එතකොට. දෙසැම්බර් 31 රෑ අපි කරමුද බෞතිස්මේ? හරි, සමහර අය වගේ විශේෂ දවසක බෞතිස්ම ලබන්න ආසයි. මම නත්තල් දවසේ කරන්නේ නැහැ, මොකද මේකප් හේදෙනවනේ. ඕකේ, 31 වෙනිදා එනං ආ මං වගේ පුද්ගලිකව බෞතිස්ම ලබන අයෙන්ද අලුත් අවුරුද්ද ලබන්න ඉස්සර වෙලා දෙසැම්බර් 31 රෑ අපි බෞතිස්ම මෙහෙකුත් පවත්වමු. ඒ සඳහා සූදානම් දැන් පන්තියට ආපු අය පුද්ගලිකව වැඩි විස්තර දැනගන්න මාව හම්බ වෙන්න දෙසැම්බර් 31 ඉඳලා. ඒ වගේම තවත් දැනීමක් තියෙනවා මේ මාසේ 26 27 28 කොහුවල කොළඹ දේවධර්ම ශාස්ත්‍රාලයේ තියෙනවා පොත් සේල් එකක්. සේල් කියන වචන අපි හුඟක් ආසයි. සේල් එකක් තියෙනවා, පොත්, ඉතා වටිනා පොත් ගන්න පුළුවන්. ඔබට ගිහිල්ලා එතන උදේ 9 ඉඳලා මිලදීලා ගන්න පුළුවන්. 50%ක් දක්වා සමහර වටිනා පොත්වල මිල අඩු කරලා තියෙනවා. ඒක ටික සභාවේ නෝටිස් බෝඩ් එකටත් ඒක දාන්න කියලා. පවුල් කඳුර ගැන ඔබගේ උනන්දුව මත තමයි අපි පවත්වනවද නැද්ද කියලා තීරණයක් ගන්නෙ. මේ වෙනකොටවත් කවුරු හරි ඉල්ලුම් පත්‍ර දීලා නැත්නම් ඉල්ලුම් පත්‍ර දෙන්න. ඔබට මුදල් නැත්නම් සුළු මුදලක් හරි දීලා ඉල්ලුම් පත්‍රේ පුරවලා දෙන්න. ඒක අපිට විශාල ධෛර්යයක් වෙනවා, ඒ වගේම විශාල උපකාරයක් වෙනවා. මෙතනින් එහාට සේවය කරන්න තව මාස දෙකක්වත් නෑ තාම කඳුරට. ඉතින් ගොඩක් දේවල් කරන්න තියෙනවා ඔබ උනන්දු වුණොත්. එහෙම නැත්නම් අපි ලබන මාසේ මැද හරියේදී තීරණයක් ගන්නවා කඳුර අතහැරලා දාන්න. ආ, උනන්දු වෙන්නේ නැත්නම්. හරි, නිකන් බලෙන් යමක් කරන්නවත් කාටවත් පෙන්වන්නවත් නෙමෙයි අපි කරන්නේ, අපේ ආත්මික දියුණුව සකස් කරගන්න. ඉතින් ඉල්ලුම් පත්‍රය අරගෙන පුරවලා
ඉක්මනින් මේක අපිට බාර දෙන්න. පවුල් කඳුර, ඒ වගේම මං හිතන්නේ මේ වෙලාවේ අපි විශේෂයෙන් සහෝදර මහේෂ් ඇතුළු පවුලේ සියලු දෙනාට අපේ කනගාටුව ප්‍රකාශ කරනවා. ඔබේ පියා ස්වර්ගස්ථ වුණා. මහේෂ් කරුණාකරලා නැගිටින්න. මහේෂ්ගේ දරුවෝ සීයා වෙනුවෙන් දුක් වෙනවා, මාමණ්ඩියා වෙනුවෙන් දුක් වෙනවා නේද, මස්සිනා වෙනුවෙන් දුක් වෙනවා, සුජාතා. අපි ඒ පවුලේ සියලු දෙනාට නැගිටින්න කියලා ආරාධනා කරනවා. ඒ පවුලේ සියලු දෙනාම අද සහෝදර මහේෂ් නෑ වගේ නේද, පිට සේවකට යන්න ඇති. හොඳ, අපි ආඥා කරමු ඔහුටත් කනගාටු ප්‍රකාශ කරා කියලා කියන්න. අපි දන්නවා දෙමව්පියෝ ඉන්නකොට අපිට ඒක එච්චර දැනෙන්නේ නෑ. ඔයා දන්නවද තාමත් මම හදවතින් තාත්තයි අම්මයි සිහි කරනකොට විශාල දුකක් ඇති වෙනවා. කිතුනන්ට දුක් වෙන්න බැයිද? පුළුවන්. ඒකට හේතුව මොකද, මේ ලෝකේ මගේ තාත්තයි අම්මයි හැටියට ඉන්නවා, හිටියා, මතකේ තියෙන ගොඩාක් මතකේ. මම දන්නවා මේ ප්‍රේමිනේ සහෝදරින්ටත් ඒ වගේ. ඉතින් අපි ආඥා කරමු කල් යන්න යන්න පහුවෙන්න තමයි ඒකේ අගේ දැනෙන්න පටන් ගන්න. දෙමව්පියෝ සිහි වෙනකොට එහෙම නේද? එකයි. හොඳ, අපි ආඥා කළ ධෛර්යමත් කරමු. ස්වාමිනී සුතු වේවා. පියාණෙනි, අපි මහේෂ් ඇතුළු ඒ පවුලේ සිළු දෙනා ඒ ඥාතීන් ගැන ආඥා කරනවා. ස්වාමිනී ඔබහන්සේගේ දරුවෝ ඔබහන්සේගේ සුභාරංචි තුල ස්වාමිනී ඔබහන්සේගේ සදාතනික උරුමයට සූදානම් කර තිබෙන නිසා ස්තුති. ස්වාමිනී මහේෂ්ගේ මව ඒ ආලෝකය අත්දැක්කා. ස්වාමිනී අපි කල්පනා කරනවා ඒ පියත් ඒ ආලෝකය දකින්න ඇති. ස්වාමිනී සිළු සිත් විමසා බලන්නා වූ දෙවි පියාණනි, ඔබහන්සේ තුල අපිට තියෙන එකම සැනසීල ඔහු ඔබහන්සේගේ සමාදානෙට ඇතුළුනා කියන බලාපොරොත්තුවයි. ස්වාමිනී ඒ තුලින් මේ වෙන්වීම ගැන දුක් වෙනා වූ සියලු දෙනා සැනසුව මැනව, ධෛර්යමත් කළ මැනව. ස්වාමිනී ඔබහන්සේගේ වචනේ බලෙන්ද, ඔබහන්සේගේ නාමයේ බලෙන්ද, ස්වාමිනී ඔබහන්සේගේ පොරොන්දු සිහි කරමින්ද බලාපොරොත්තු තබාගෙන සැනසිල්ල ලබන්ඩ ඔවුන්ට ඔබහන්සේ තව තවත් ලිදරවුන මැනව යේසු ක්‍රිස්තුස් වහන්සේගේ සුදු නාම නිසා ඉල්ලා සිටිනවා. ආමෙන්. හොඳයි, වාඩි වෙන්න. ඒ වගේම ඉන්ද්‍රානිගේ පියා ස්වර්ග අභාප්‍රාප්ත වුණා. ඔවුන් සියලු දෙනාම බෞද්ධ. අපි ඊයේ ඒ ගමට ගියා, කොත්මලේ පැත්තේ. ඉතාමත්ම දුෂ්කර පාරවල් තියෙන නගින්ද. නමුත් ඒ එක වත්තේ අකර 17ක විතර වත්තේ ඔක්කොම ඉන්නේ නෑ දෑයෝ. එතන ගිහිලා ඉඳගෙන ඉන්නකොට මට දැනෙච්ච එකක් තමයි ලංකාවේ කොච්චර අඩුවෙන්ද සුභාරංචි සේවය වෙන්නේ කියලා. ඒ ගෙවල් ඔක්කොම පිරලා ඉන්නවා. තවදයක් දැක්කා, වයසක ආච්චි පවා හරිම කෙට්ටුයි හරිම ශක්තිමත්. ඇයි, කඳු නැගලා කඳු නැගලා උදේටයි හවසටයි බනිස් ගෙඩියක් ගන්න කඩේ ගියත් කන්දන්න ගින්න ඕන. හරි, අපි වයස කවුරුදු 80යි 90යි හරිම ෆිට් එකේ ඉන්නවා, හරිම කෙට්ටුයි නේද? අර කියන්නේ මේකද ස්ලිම් කි නේද, මේ අවුරුදු 80යි ලාබාල පෙනුම ඇති කියලා. එහෙම දැන් එතකොට ශක්තිමත්. හැබැයි ඒ අය සුභාරංචිය ගිහිල්ලා නැහැ. මොකද ශක්තිමත් පාස්ට කෙනෙක් ඒ කඳු නැගලා නැහැ. ඒකයි මගේ පොයින්ට් එක. ඇඟේ හයිය තියෙන ආත්මයෙන් පිරිච්ච අන්ධකාර බලවේග වලට විරුද්ධ නැගිටින්න පුළුවන් ශක්තිමත් පාස්ට කෙනෙක් ඉදිරිපත් වෙලා නැහැ. ඉතින් ශක්තිමත් තරුණ තරුණියෝ, මම ඔබට ආරාධනා කරනවා, යාඥා කරන්න. ලංකාවේ ඒ වගේ තැන් ගොඩාක් තියෙනවා සුභාරංචිය ගෙන යන්න. දයන් වහන්සේ වට බරද්දී මන්නම් යාඥා කරන්න පටන් ගත්තා. ස්වාමීනි, අපි මේ වගේ තැන් වලටත් ගෙනියන්න. මේ නගරවල ඉන්න මිනිසුන්ට කාලා අජීර්ණ හැදිලා දැන් තියෙන්නේ. පල්ලි තියෙනවා 100 ගානක්, වත්තලම තියෙනවා 207 කෝයිද, එකලේන එක 3 ගානේ. ඉතින් අපි මොනාද මේ හැට වෙලා කරන්නේ? දයන් වහන්සේ සුතියව හරි තැනට අපි ගෙනියන්න පියාණෙනි. හොඳයි, දයන් වහන්සේ ඔබට ආශිර්වාද කරයි, දයන් වහන්සේ ඔබ පාවිච්චි කරයි, ඒක යාඥා කරන්න. ඒ වගේම ඇට ඔබගේ කනගාටුව ප්‍රකාශ කරන්න ඔවුන් තාමත් එහි අදයි භූමි දාන කටයුතු සිද්ධ වෙන්න යන්නේ. ඒ ගැන එකම අපි විශේෂයෙන් තරුණින්ගේ ඉල්ලීමට මේ සති උපකාර කරමු. පුළුවන් තරම් උදව් කරමු, යාඥා කරමු. ඒ කට්ටිය සභාවේ සීමාවෙන් එළියට විහිදෙන්න යනවා සංවිධානාත්මකව.
දැන් වාසි උපකාර කරයි යාඥා කරමු මේ ලයි විශේෂ දෙන්නේ ගැන එකටිය සම්පූර්ණ කාලේ සේවිතේ එයිද නැද්ද කියලා මම දන්නේ නැහැ. නමුත් බයිබල් විද්‍යාලේ ඉගෙන ගන්න ඉදිරිපත් වුණා. ඉතින් ස්ටීව්ටයි ඉෂහන්ට මම ආරාධනා කරන පොඩ්ඩක් නැගිටින්න. හරි, ඔයාලා ධෛර්යමත් කරන්න අපි සභාවගෙන යාඥා කරනවා. දයන් වහන්සේ අපි ගොඩක් කල් යාඥා කරා අපිට සේවකයෝ නැගිටවන්න කියලා. මම විශේෂයෙන් යාඥා කරන්න හේතුව මොකද? මම තරුණ කාලේ සම්පූර්ණ කාලේ සේවයට මගේම සභාවෙන් ආපුහම මගේම සභාවේ මාත් එක්කකට සන්ඩි ස්කූල් එක ඉගෙන ගත්ත ළමයි පවා මගේ සභා පාලකකම පිළිගත්තේ නැහැ. හරි? නමුත් අපි දන්නවා gedare ipedichcha daruwa ithamathma hondai hada ganna ganna daruwata wada. ඉතින් අපිට ලොකු ප්‍රීතියක් බයිබල් අධ්‍යාපනය ලබන්න අපේම තරුණයෝ ඉදිරිපත් වෙලා ඉන්නවා සභාපාලකවරු වෙන්න අනාගතයේදී මේ සභාව බාර ගන්න. ඉතින් අපි යාඥා කරනකොට අපිට ඔවුන් ගැන ප්‍රේමයක් ඇති වෙනවා. යාඥා කරනකොට අපිට ඔවුන්ට උදව් කරන්න ඕන කියන හැඟීම ඇති වෙනවා. ඒ වගේම ඒ යාඥාව තුළින් ඔවුන් ඉතාලේ පළත් බලවත් සේවකයෝ වෙන්න යනවා. ඒක අපේ සභාවට බලවන්ත ආශිර්වාදයක් වෙන්න යනවා. අපි යාඥා කරමු. ස්වාමිනී සුතු වේවා. ස්වාමිනී ස්ටීව් ගැනත් ෂෙහන් ගැනත් අපි යාඥා කරනවා. ස්වාමිනි ඔවුන්ගේ රැකියා සමග තියෙන ගිවිසුම් ඔබ වහන්සේ දන්නවා. ස්වාමිනි ඒ රැකියාවේ ඒ තිබෙනා වූ ඒ නීති අනුකූල බැඳීම් ඔබ වහන්සේ දන්නවා ස්වාමිනි. ස්වාමිනි ඔබ වහන්සේම ලකුණක් හැටියට ස්වාමිනි බයිබල් විද්‍යාලයට ඇතුල් වෙන පිණිස ස්වාමිනි ඒ සියලු ගිවිසුම් වලින් නිදහස් වෙන්න උපකාර කර මැනව. ස්වාමිනි ඒ වගේම ඔවුන් බයිබල් විද්‍යාලයේ සිකුරාද ගියපු සම්මුඛ පරීක්ෂණයෙන් සමත් වෙන්න සැලැස්සුවා. ඔවුන් තෝරාගත්තා. පියනි ඔබ වහන්සේට ස්තුති වේවා. ස්වාමිනි ලබන වසරේදී බයිබල් විද්‍යාලයේ අධ්‍යාපනයට ඔවුන් සූදානම් කළ මැනව. ඒ වගේම සුද්ධාත්මයාණෙනි පුද්ගලිකව ඔබ වහන්සේ උන්ට කතා කර මැනව. ඔවුන් ධෛර්යමත් කළ මැනව. මේ සභාවේ අනාගතයේ බාර ගන්න පිණිස ඔවුන් සූදානම් කළ මැනව. ඔබ වහන්සේගේ දරුව සූදානම් කළ මැනව. ඔවුන් ආත්මෙන් නැගිටෙව මැනව. ස්වාමිනි ඔබ වහන්සේ දර්ශන තුලින් දේව වචනේ තුලින් පණිවිඩ තුලින් අනාගත වාක්‍ය තුලින් ස්වාමිනේ උන්ගේ සේවයේ ස්ථීර කළ මැනව ස්වාමිනී ඔබ වහන්සේ බලවත් ලෙස ආලේපයේ දෙමින් ස්වාමිනී ආත්මික නායකත්වයට අවශ්‍ය සුද්ධාත්ම බලයෙන් සුද්ධාත්ම ආලේපයෙන් ඔවුන් දෙදෙනා පිරෙව මැනව ස්වාමිනී ඔවුන් ඉදිරිපත් වුණා. ස්වාමිනී ඔබ වහන්සේ කිව ආකාරයට අපි යාඥා කර අසන බොහෝ ගොවීන් සඳහා යාඥා කරන්න. ස්වාමිනී ඔබ වහන්සේ ඔවුන් නැගිටවන්න යනවා. පියාණෙනි ඔවුන්ට බාධා කරන්න ඔවුන්ගේ ඇදහිල්ලේ ගමනට විරුද්ධව නැගී සිටින්න කිසිම අඳුරු බලවේගයකට ආත්මార్థකාමී ලෞකික දුෂ්ට මිනිසෙකුට අයිතියක් නැහැ බලයක් නැහැ. ස්වාමිනී ඔබ වහන්සේගේ ආලේපේ බලවත් ලෙස ඉදිරියට යන පිණිස ස්වාමිනී අපේ සභාවේ සීමාවල් පළල් කරන පිණිස මේ තරුණීන්ව ඔබ වහන්සේ වැඩි වැඩියෙන් පාවිච්චි කර මැනව. යේසුස් වහන්සේ උතුමුණ ආමෙන්. ආමෙන්. දැනන්සරි සුතු වේවා ඔබ යාඥා කරන්න. ඒතර ඔබට ඔවුන් ගැන ලොකු ප්‍රේමයක් ඇති වෙනවා ධෛර්යයක් ඇති වෙනවා. දේවසේවයේදී ඒකීතාත්වය අවශ්‍යයි. පාස්ටර් මැතිව් චාන්ඩි ළඟදි මිය ගියා. එයා මට දීපු ආවාදය තමයි පාස්ටර් ලසන්ත ඔය වෙනුවේ යාඥා කරන කණ්ඩායමක් නැත්නම් සම්පූර්ණ කාලී සේවයට එන්න එපා කියලා. ඔව් මූකුරාගේ වැඩිමහල් සභාපාලක කෙනෙක් පාස්ටර් 30ට ඉස්සර වෙලා කැල්වරි චර්ච් එකේ සීනියර් පාස්ටර් පෞද්ගල පාස්ටර් මැතිව් චාන්ඩි. එයාගේ කාලේ තමයි අපි කැල්වරි චර්ච් එකට එකතු වුණේ. හරි, එතකොට ඒ කාලේ ඔහු එක දවසක් මං එක කතා කරමින් ආවා. එක දවසක කනත් අපි මිනිහ භූමිදාන කළ යන ගමන් එයා මට කියා මං එයාගේ උදව්වට පැත්තකින් හිටියේ. එක දවසකදී පාස්ටර් ලසන්ත වෙයි එයා එතකොට මගේ ෆියුනරල් එක කරයි කියලා. නමුත් එයාගේ ෆියුනරල් එක දැන් මං හොස්පිටල් එකේ හිටියේ. දැන් එතකොට අසනීපෙන් හිටියේ. නමුත් මට ඒ අවවාදය ඉතාමත්ම ශක්තිමත් වුණා. ඔබ වෙනුවෙන් කියවා පාස්ටර් කෙනෙක් වෙනවා නම් ඔයා වෙනුවෙන් යාඥා කරන කණ්ඩායමක් තබා ගන්න. නැත්නම් ඔයාගේ සේවයට සාතන්ගේ විශාල පහරවල් එනවා කියලා. ඉතින් මමත් ප්‍රාර්ථනා කරනවා ඉදිරි කාලය ගැන ඔබ අවංකව අපිව දයන් වහන්සේට උසවයි කියලා. දයන් වහන්සේතුරි මේ සභාවේ බල පිබිදීමක් අරන් එයි. හොඳයි, සිළු දෙනානේ බොහොම ස්තුතියි. අපි විශේෂ බයිබල් කොටසකට සවන් දෙමු. ඊට පස්සේ අපි ගීතිකාවකට සවන් දෙමු.
බයිබලයේ කියවෙන සඳහන් සියලු දෙනෙක් නැගී සිටින්න. එපිස 6 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයේ සිට 20 වෙනි පදය දක්වා. එපිස 6 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයේ සිට 20 වෙනි පදය දක්වා. ඉතින් ස්වාමීන් වහන්සේ තුලද උන්වහන්සේගේ ශක්තියේ බලවන්තකමෙහිද බලවත් වෙන්න යක්ෂයාගේ උපාය වලට විරුද්ධව සිටින්ට නුඹලාට පුළුවන් වෙන පිණිස දෙවියන් වහන්සේගේ සියලු යුදායුධ පැළඳ ගන්න. මක් නිසාද අපේ පොරබැඳීම වනාහි මාංශයට සහ රුධිරයට විරුද්ධව නොව අධිවතිකම් වලටත් පරාක්‍රමධාරීන්ටත් මේ අන්ධකාරයේ ලෝක මුලාදෑනීන්ටත් ස්වර්ගීය ස්ථානවල සිටින දුෂ්ටකමේ ආත්ම සේනාවන්ටත් විරුද්ධ වේ. එබැවින් නපුරු දවසේදී විරුද්ධව සිටින්ටත් සියල්ල සම්පූර්ණ කරගෙන ස්ථීරව සිටින්ටත් පුළුවන් වන පිණිස දෙවියන් වහන්සේගේ සියලු යුදායුධ අරගන්න. එබැවින් නුඹලාගේ ඉඟටි සැබෑකම නැමැති පටියෙන් බැඳගෙන ධර්මිෂ්ඨකම නැමැති ලයවැස්ම පැළඳගෙන ධර්මිෂ්ඨක සමාදානයේ සුභාරංචියේ සූදානම නැමැති වහන් පායලා සිටින්න. ඒ සියල්ල ඇර ඇදහිල්ල නැමැති පලිහ අරගන්න. එයින් නපුරාගේ සියලු ගිනිහෙල් නිවන්ට නුඹලාට පුළුවන් වන්නේය. ගැලවීම නැමැති ආරක්ෂා තොපියද දෙවියන් වහන්සේගේ වචනය නැමැති ආත්මයන් වහන්සේගේ කඩුවද ගන්න. සියලු යාඥාවලින්ද ඉල්ලීම් වලින්ද සියලු කාලවලදී ආත්මයන් වහන්සේ කන්න කොටගෙන යාඥා කරන්න. යම් සුභාරංචියක් නිසා මම තානාපතියෙක්ව බැඳුම් ලැබ සිටියම්ද ඒ සුභාරංචියේ රහස දැනගැන්වීමට බය නැතුව මාගේ මුඛය අරින ලෙස කතාවේ බලය ලැබෙන පිණිසත් මා විසින් කතා කරන්නට යුතුව තිබෙන හැටියට ඒ ගැන බය නැතුව කතා කරන පිණිසත් සියලු ශුද්ධවන්තයන් ගැනද මා උදෙසාද නොකඩවා සියලු ඉල්ලීම් වලින් අවදිව සිටින්න. දෙවියන් වහන්සේගේ වචන ස්තුති වේවා. සිළු දිනෙක වාඩි වෙමි.
සමාදාන් මුදල් උදෙසා යාඥා කරමු මා ඉල්ලා සිටින එක්සිට වෙමින් ස්වාමීන් වහන්සේට සිළු සම්මාදාන් උසෝමෙන් අපි යාඥා කරමු ප්‍රේමන්ත ධර්මිෂ්ඨ දෙවිපියාණනි මේ අලංකාර උදෑසන බොහොමස්ගේ නාමයට සිළු සම්මාදාන් දසයෙන් කොටස් අනුකුත් සිළු දීමනාවන් උසෝනෝ ජීවමාන දෙවිපියාණන් වහන්ස පියාණනි මේ උදෑසන බොහොමස්ගේ රාජ්‍ය වෙනුවෙන් දුන්නා වූ සිළු සම්මාදමක් නිසා අපි ස්තුතිවන්ත වෙනවා ගෞරවනීය දෙවිපියාණනි බොහොමස්සේ දෙන කල්ලි ඔබ වහන්සේ ස්වර්ගයේ කවුළු විවර කරමින් ඔබ වහන්සේගේ මහත් වූ ආශිර්වාදයන් ස්වාමිනේ ඔබ වහන්සේගේ දරුවන්ගේ දයාත්ම තමන දෙවියන් වහන්සේ නිසා ප්‍රශංසා කරනවා මන් දෙවියන් වහන්සේගේ වචනේ ප්‍රකාරට ස්වාමිනේ දින කල්ලි ස්වාමිනේ මහත් වූ ලෙස ආශිර්වාද ලබන්නට ඔබ වහන්සේගේ කරුණාව ඔබ වහන්සේ තමන නිසා ස්තුතිවන්ත වෙනවා ජීවමාන දෙවියන් වහන්සේ ස්වාමිනේ අපි යාඥා කරනවා ස්වාමින් වහන්සේ මේ සියලු සම්මාදමක් ඔබ වහන්සේගේ රාජ්‍ය උදෙසා පාවිච්චි කරන පිණිස ඔබ වහන්සේගේ ආශිර්වාදය සහ ඔබ වහන්සේගේ මඟ පෙන්වීම මේ තුල තබන්න කියලා යාඥා කරනවා ගෞරවනීය ප්‍රේමණීය ජීවමාන දෙවියන් සම්පූර්ණ මේ සියලු සම්මාදමක් දසෙන් කොටස් අනිකුත් සියලුම අරුමුදල් ඔබ වහන්සේගේ දෑතට අපි ඔසවනවා බාර කරනවා කැප කරනවා ජේසුස් වහන්සේගේ තුමු නාමයෙන් ලස්සෙතුමා ආමෙන් හොඳයි අපි නමස්කාරී කාලයකට අතුරු දෙමු සුදාත්මන් වහන්සේට ආරාධනා කරමු ස්වාමීන් අපිට කතා කරන්න උන්වහන්සේ පැමිණි කාලේ සීල සත්‍ය කරාම අපි වෙනවට යනවා අපි කොච්චර ප්‍රඥාවෙන් දේශනා කරත් ආත්මනන් වහන්සේ අපේ හදවත ස්පර්ශ කරේ නැත්නම් එතන හිස්කමක් විතරයි තියෙන්නේ වඩින්ද සුදාත්මයන්ිනී ඔබ අභිමුඛයේ ප්‍රිය කරමි ස්වාමීන් අපි ඔබ වහන්සේට ආසයි සුදාත්මයන් ඔබ වහන්සේ අභිමුඛයේ තියෙන ප්‍රේමයේ ප්‍රීතිය සමාදානයේ අත්දකින්න ආසයි ස්වාමිනේ ඔබ වහන්සේගේ මගේ පෙන්වීම ලබා ගන්න හරි ආසයි ස්වාමිනී වඩින්ද අපේ සභා මැදට වඩින්ද අපි ආරාධනා කරමි යාඥාවේ යුතුව ගායනා කරමු බලයෙන් පුරවා මා
ඔබත් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා දැන් වහන්සේ
මේ ඉන්ටර්නෙට් එක ඔබට බලවත් ආශිර්වාදයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ යාඥාවලදී ඔබ සොන පිණිස යාඥා ඉල්ලීම් අපට එවන්න. අපේ සතියේ මැද තියෙන සීළු යාඥාවලදී අපි ඔබ ගැන යාඥා කරන්න පොරොන්දු වෙනවා. දයන් වහන්සේට ස්තුති වේවා. දයන් වහන්සේ ඔබට වැඩි වැඩියෙන් ආශිර්වාද කරයි. අපි කියවමු පිලිප්පි 2:5 සිට 11 දක්වා. පිලිප්පි පොතේ 2 පරිච්ඡේදයේ 5 පදයේ සිට 11 පදයේ දක්වා. Philippians chapter 2 verses 5 to 11. මේක ගිය අවුරුද්දේ නොවැම්බර් මාසෙ විතර මම දේශනාවක් කළා තියෙනවා. නමුත් තාත්පසින්ම වෙනස් පැත්තකින් අද අපි මේ වචනය දකින්න යන්නේ. පිලිප්පි පොතේ 2 පරිච්ඡේදයේ 5 පදයේ ඉඳලා. ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල තිබුණු සිතම නුඹලා තුලත් තිබේවා. උන්වහන්සේ දෙවියන් වහන්සේගේ රූපාකාරයේ ධර්ණසේක්. දෙවියන් වහන්සේට සමානව සිටීම තමන් විසින් අල්ලාගෙනම සිටිය යුතු වූ වස්තුවකයි නොසිතා. ඒ ඉවත් කර 16කගේ ස්වරූපයගෙන මිනිසයන්ගේ සමානත්වයට පැමිණිසේක. මිනිස්ආකාරයෙන් සිටිය කලත් මරණය එසේ කුරුසියේ මරණය දක්වා කීකරු ඌසේක. එබැවින් දෙවියන් වහන්සේ උන්වහන්සේව ඉතා උසස් කොට සියලු නාමයන් වලට වඩා උසස් නාමය උන්වහන්සේට දුන්සේක. එසේ කළේ ස්වර්ගයේද පොළොවේද පොළොවට සියල්ලන් යේසුස් යන නාමයෙන් ධන නමන පිණිසත්. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ස්වාමින් වහන්සේ බව පිය වූ දෙවියන් වහන්සේගේ ගෞරවය සඳහා සියලු දිව්වලින් ඒත්තු ගන්න පිණිසත්ය. අපි ආඥා කරමු. සර්වබලධාරී ජීවමානුෂුදු කරුණාන්තු දේපියාණනි, ඔබවහන්සේගේ ප්‍රේමිනිය ජීවමානුෂුදු නාමයට අපි ස්තුතිවන්ත වෙනවා. ස්වාමීන් ඔබවහන්සේගේ වචනෙන් පිරෙන්න ඇදහිල්ලෙන් ඔබවහන්සේගේ පාද පාමුට ළඟාවෙන්න අපට දුන්නා වූ මේ අනගි අවස්ථාව නිසා. ස්වාමීනි ඔබවහන්සේගේ වචනෙන් අපට අද කතා කර මැනව. ඔබවහන්සේගේ වචනේ කර්ණ කොටගෙන ඉරහඳ තරු මැව්වා වූ දෙවියන් වහන්සේ මුළු විශ්වයේ මැවුම් කරුවානෙනි. ඔබවහන්සේ කර්ණ කොටගෙන ඔබවහන්සේගේ කැමැත්තට ලෝකේ මැව්වා ඔබවහන්සේගේ නාමයේ යේසු ක්‍රිස්තුස් වහන්සේයි. මැවිල්ලේ කුළුඳුලා මැවිල්ලේ අයිතිකාරයා ඔබවහන්සේයි ස්වාමීනි. ස්වාමීනි ඔබවහන්සේ ලෝකය මැව්වේ යේසුස් වහන්සේ ඔබවහන්සේගේ කැමැත්තටයි ඔබවහන්සේගේ සැලැස්මටයි. ඔබවහන්සේ ලෝකය පවත්වන්නේ ඔබවහන්සේගේ සැලැස්මට අනුවයි ලෝකය අවසන් කරන්නේ සදාතනික ජීවනය ඔසවන්නේ. ස්වාමීනි සියලු ගෞරවය මහිම ඔබවහන්සේට වේවා. ස්වාමීනි ඔබවහන්සේගේ අතල්ලාගෙන තව තවත් ඔබවහන්සේට කිට්ටු වෙලා ස්වාමීනි ඇදහිල්ලෙන් පූර්ණව ජීවිතේ ජය ගන්න පිණිස මේ වචනේ අපිට බලවත් ආශිර්වාදයක් වෙන්න සැලැස්ව මැනව. මේ වචනට බාධා කරන්න කිසිම ලෞකික බලවේගයකට අයිතියක් නැහැ, බලයක් නැහැ. අපේ මුළු බුද්ධියෙන් මුළු ආත්මයෙන් මුළු ශක්තියෙන් ඔබවහන්සේට කැපෙනවා, බාර වෙනවා. යේසු වහන්සේගේ උතුම් නාමයෙන් ආමේන්. කනකල වාඩි වෙන්න. පිලිප්පි පොතේ අද අපි 5 පදයේ සිට 11 පදයේ දක්වා බලනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දිව්‍යමය නාමයන්. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දිව්‍යමය නාමයන්. යේසුස් වහන්සේගේ දිව්‍යමය නාමයන්. දැන් එතකොට යේසුස් වහන්සේගේ නාමයෙන් ජය තිබෙනවා, යේසුස් වහන්සේගේ නාමයේ බලය තිබෙනවා, යේසුස් වහන්සේගේ නාමයේ කරණ කොටයන් සියල්ල මවලා තිබෙන්නේ. මේ වගේ ගොඩාක් දේවල් අපි ඉගෙනගෙන තියෙනවා. අපි බයිබල් විද්‍යාලයේ වෙනම විෂයක් හැටියට අපි ඉගෙන ගන්නවා යේසුස් වහන්සේගේ නාමය ගැන. දැන් මෙතෙන්දී අපි දකිනවා සුදු බයිබලයේ මුළුමනින්ම ගත්තාම හැඳින්වීමක් හැටියට අපි බලමු යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දිව්‍යමය නාමය ගැන. සුදු බයිබලයේ මුළුමනින්ම ගත්තාම අපි දකිනවා උන්වහන්සේට ආමන්ත්‍රණය කරන්න දෙවියන් වහන්සේට. ඔබ දන්නවා පියානෝ පුත්‍රයානෝ ශුද්ධාත්මයානෝ එකම දෙවියන් වහන්සේ හැටියට ක්‍රියා කරනවා. පියානන් වහන්සේ ලෙස දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා, පුත්‍රයන්න් වහන්සේ ලෙස දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා, ශුද්ධාත්මයන් වහන්සේ ලෙස දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා. එක්කෙනෙකුට වඩා තවත් එක්කෙනෙක් උතුම්මත් පහත්වත් නෙමෙයි, එකම දෙවියන් වහන්සේ ක්‍රියාකාරී තුනක්. ඉතින් සමහර කට්ටිය අහන ඕක කොහොමද තේරුම් ගන්නේ, ඇයි මොකද්ද ඕක කියලා. නේද, ඔයාලා ත්‍රිත්වයක්නේ. වාගේ අම්මලා ඉස්සරහා ඔයා දුවෙක් නැත්නම් පුතෙක්, ඔන්න ඒක චරිතයක් ඔයාගේ. නේද, ඒ වගේම වාගේ දරුවෝ ඉස්සරහා ඔය අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්, එකම මනුස්සයගේ තවත් චරිතයක්. ඒ වගේම භාර්යාව ඉස්සරහා ස්වාමි පුරුෂයෙක් නැත්නම් ස්වාමි පුරුෂයා ඉස්සරහා භාර්යාවක්. ඉතින් ඕක එකම දෙවියන් වහන්සේ තුල වෙනත් වෙනත් ක්‍රියාකාරකම් තියෙනවානේ. ඔයා ස්වාමි පුරුෂයාට කිරි එක හදලා සූපුවක් ගහලා ගිහින් දෙන්න යනවාද?
එහෙම නැත්නම් බබාට කේක ගෙනියනවාද? ඉතින් ඔක මහ ව්‍යාකූල දෙයක් නෙමෙයි. ක්‍රියාකාරීත්වය දේවත්වය ගැන. දැන් හිතර සුදු බයිබලයේ දෙවියන් වහන්සේ හඳුන්වන කොට පිනිස දෙවියන් වහන්සේ, පියනන් වහන්සේවත්, පුත්‍රන් වහන්සේවත් සුද්ධර්ම නෙමෙයි සම්පූර්ණ දෙවියන් වහන්සේ හඳුන්වනඳ අපි දකින්නවා නම් 35ක්ම තියෙනවා. නම් 35ක්ම සුදු බයිබලයේ ගත්තාම. ඒකයි මම කියේ අපි වෙනම විෂයක් හැදිර දේවධර්ම විද්‍යාවල් වල ඉගෙන ගන්නවා. දැන් එතකොට මේ නම් 35න් අපි දන්නවා දිව්‍යම නාමයේ. එතකොට අපි දා උන්වහන්සේට ඇයි නම් 35ක්? උන්වහන්සේගේ දිව්‍යමේ ස්වභාවය ඉරහඳ තරු මැව්වව මහෝත්ත්මයන්න් වහන්සේට එක නමකින් හඳුන්වන්න බෑ. එක නමකින් උන්වහන්සේ හඳුන්වන්න බෑක මන්දි. මුළු විශ්වයේ මැවුම් කරවනන් වහන්සේ හඳුන්වනද නම් අපි දන්න උන්වහන්සේගේ තේජෝ මහිමය. ඔය ඉරදීහා බලහින්ද කොච්චර අමාරුද? උන්වහන්සේගේ තේජස මහිමය එක නමකින් විස්තර කරන්න බෑ. ඉතින් එක එක සුදවන්තයෝ අපේ ආත්මික පියවරු ඒ අයගේ ජීවිතේ ලැබපු අත්දැකීම් වලින් උන්වහන්සේට ආමන්ත්‍රණය කරා. යාඥා කරනවා, උත්තර හම්බෙනවා. අපි කියමු අසෙනි මොන හරි ආර්ථික අමාරුකම් හරි මොන හරි අවශ්‍යතාවයකට යාඥා කරනවා. එතකොට උත්තර හම්බුනාම කියන ඔබ වහන්සේ නම් ජෙහෝවා යෛරේ කියලා. සියල්ල සපයන්න උදයන්වහන්සේ. අපි ආසයි යාඥාවට. ඒ වගේම සමහර අය හරි අසිනි පේනවා නේද? එතකොට යාඥා කරන සුව වෙනවා. ස්වාමීන් වහන්සේ රිසුතු ඒවා ඔබ වහන්සේ ජෙහෝවා රාෆා සුව දෙනව දෙවියන් වහන්සේ. ඒ අත්දැකීමෙන් තවත් එක්කෙනෙක් පොරබදනවා. ස්වාමීන් වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා, පොරොන්දු වෙලා තියෙනවා. ඔබ වහන්සේ මාව බලද්දස පාවිච්චි කරනවා කියලා දෙවිසියට කැපුණොත් ඒ මගේ ආඥාව. ස්වාමීන් වහන්සේක ඉෂ්ට කරන්න ඇයි තාමත් ප්‍රමාද වෙන්නේ? හරි, එතකොට උන්වහන්සේ ඉෂ්ට කරන්න පටන් ගන්නවා. මම කියනවා ඔබ වහන්සේ එල් එලෝහිම් පොරොන්දු රකින්නා වූ දෙවියන් වහන්සේ. අන්න ඒ වගේ එක එක්කෙනාගේ අත්දැකීම් තුලයි මේ නම් 35 ගොඩනැගිලා තියෙන උන්වහන්සේට ආමන්ත්‍රණය කරන්න. ඊට අමතරව යාවේ යාන් ඒ වගේත් නම් තියෙනවා. හැබැයි දේව වචනේ තා පැහැදිලිව කියනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන නාමය මේ නම් 35ටම වඩා උතුම් කියලා. ඇයි? අපේ පාප වෙනුවෙන් උන්වහන්සේ ජීවිතේ පූජා කළා. උන්වහන්සේ මළුන්ගෙන් උත්ථානය වුණා. උන්වහන්සේට විනිශ්චය කිරීමේ බලයක් තියෙනවා. කවුද අපේ පින්පව් විනිශ්චය කරන්නේ? යේසු ක්‍රිස්තුස් වහන්සේ සුද සිංහාසනේ පිහිටවන්න යනවා. උන්වහන්සේක ඉඳ ගන්න යනවා. අහසයි පොළොවයි මේ ඔක්කොම නැති වෙන්න යනවා. ඔක්කොම නැති වෙන්න යනවා. හරි, ඊට පස්සේ උන්වහන්සේ එක එක්කෙනා මේ ලෝකේ කළා වූ දේවල් අනුව විනිශ්චය කරන්න යනවා. විනිශ්චය පොත මොකද්ද? තීන්දුව මොකද්ද? නීති පොත මොකද්ද? සුදු බයිබලයයි. සුදු බයිබලයයි දේව වචනයයි. වා දේව වචනයට විරුද්ධව නැත්නම් දේව වචනේ ගණන් ගන්න නැතුව වාගේ තෘෂ්ණාව අනුව ජීවත් වුණු දේව වචනයට අකීකරු වෙලා ඒක තමයි කිතුණු ජීවිතයේ පාපය කියලා විස්තර කරන්නේ. පාපය කියලා. හරි, දැන් මුස්ලිම් හින්දු ආගමේ නම් තමයි පිදිච්ච කුලයට අයිති ඩියුටි එක කරේ නැත්නම් ඒක පාපය. කිතු දහම ඒක නෙමෙයි. කිතු දහම කියන්නේ සුදු බයිබලයේ දයන් වහන්සේ අපිට උගන්වලා තියෙනවා. කන්දෝට දේශනාව ගත්තත් කොච්චර අලංකාරද, දසපනත ගත්තත් ගොඩාක් හොඳ ඉගෙනේ. අපොස්තුලවරුන්ගේ සියලුම යවුම් පත්‍රවල ඉගැන්වීම් තියෙනවා. එලිදරව් පොතේ අනාගතයේ වාක්‍ය තියෙනවා. සම්පූර්ණයි බයිබලයේ. ඒවට අපි අකීකරු වුණොත්, ඒවා පැහැදිලි නැත්නම් ඒ වචන අපි විනිශ්චය කරන්න යනවා. දැන් ඒක නිසා දවසක හයි අසවල් අවුරුද්දේ අසවල් ඉරිදා දේමෙහිදී පාසල් අසන්ත තුලේ මම වට කතා කරා. ඔක් එක ගණන් ගත්තේ නැහැ. යන්නේ ඒක නිසා ගිනිවිලට කියයි. ඔයා කැමතිද? මේක තමයි විනිශ්චය කරනවා කියන්නේ. දැන් ඒකට හේතු මොකද? සියලු නාමවලට වඩා උතුම්ම නාමයේ යේසු ක්‍රිස්තුස් වහන්සේගේ, ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ යේසුස් වහන්සේ කියන චරිතයට, ඒ වගේම උන්වහන්සේ ලෝකය පාලනය කරන්නේ, ලෝකය පවත්වන්නේ, ලෝකය අවසන් කරන්නේ. උන්වහන්සේ සියලු නාමවලට වඩා උතුම්ම නාමයේ. දැන් එහෙනම් ඔබට හොඳ දෙයක්. එතකොට මේ ජෙහෙවා කියලා එලෝහිම් කියලා නම් 14ක් තියෙනවා. එල් ෂඩයි, එල් එල් යෝන්, මතද ගේබ්‍රියෙල් දේවදූතය කියලා කියන උන්වහන්සේට එමෑනු එල් කියලා කියන්න යනවා කියලා. යේසු වහන්සේට එමෑනු එල්. හරි, අර අනාගතවක් කියන්නේ. එතකොට පරණ කිසුමිතිය ගැන තියෙනවානේ. ඒකේ අර්ථය මොකද්ද? දෙවන් වහන්සේ අප සමගයි. එතකොට එල් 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 නමින් එල් එල් යෝන්, එල් ෂඩයි, එල් එල් යන් මොකද
මේ එල් කියලා හරි එලියෝන්. දැන් ඒ වගේම යෙහොවා කියලා ජෙහොක් ස්ටික් නාම අරක කියන ජෙහොවා ස්ටික් නාම සහ අනිතයට කියන එලෝහි ස්ටික් නේම් කියලා. මේ යෙහොවා කියලා නම් 21ක් තියෙනවා. ඒ හැම නමකම අර්ථයකුත් තියෙනවා. ඉගෙන ගන්න ඕන නම් එන්න අපේ වැඩිහිටි පන්තියට, එහෙම නැත්නම් සතියේ මැද දේවධර්ම පන්තියට. දැන් එතකොට මෙතෙන්දී අපි දකිනවා යාවේ කියලාත් කියන යෙහොවා කියන එකට මේ ඔගේ හෙබ්‍රියු භාෂාවේ සමහර අකුරු සද්ද වෙන්නේ නැහැ. නම් 21ක්. ඒ දෙක එකතු වුණා තමයි නම් 35ක් තියෙන්නේ. ඒ ඔක්කොම නාමවල යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන උතුම් නාමයට එකගයි. උන්වහන්සේගේ කැමැත්තට අනුවයි ලෝකේ මවලා තියෙන්නේ. උන්වහන්සේගේ සැලැස්මට අනුවයි. මැවිල්ලේ කොළුඳුලා කියලා කියන යේසුස් වහන්සේ කියන්නේ උන්වහන්සේ මේ දෙවියන් වහන්සේගේ පළවෙනි පුතා කියන එක නෙමෙයි. ඒක මනුස්ස භාෂාවෙන්. මැවිල්ලේ අයිතිකාරය උන්වහන්සේ. උන්වහන්සේ තුලයි මැවිල්ල පවත්වන්නේ. ඉතින් යුදෙව් සංස්කෘතිය හරි හීබ්‍රු භාෂාව දන්නේ නැති මිනිස්සු කැයි යේසුස් වහන්සේ මිනිසෙක් විතරයි ඉස්ලාම් මවපු මිනිසෙක් යේසුස් වහන්සේ කියලා. ඉතින් ඒගොල්ලන්ගේ නූගත්කමට අපි සමාව දෙමු. දැන් ඊතර අපි දකින්නවා මේ යේසුස් වහන්සේගේ උසස් භාවය, යේසුස් වහන්සේගේ තේජෝ මහිමය ප්‍රකාශ වෙන්න අවබෝධ කරගන්න උන්වහන්සේව ආමන්ත්‍රණය කරන මේ නන් දැනගෙන සිටීම ඉතා වැදගත්. මම ඉතින් ඔක්කොම නම් උගන්වන්න යන්නේ නැහැ. ඒකට වෙලා මදි. නමුත් අපි බලමු මේ කොටසින් යම්කිසි පද කීපයක් කරා. දැන් පිලිප්පි දෙවෙනි පරිච්ඡේදයේ 6 පදය බලන්න. 5 පදය කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ යේසුස් වහන්සේ තුල තිබුණු සිතම උඹලා තුල තිබේවා. යේසුස් මෙන් වණ්ඩ සියල්ල වණ්ඩ යේසුස් මෙන් කියලා අපි ගායනා කරනවා. ඒ සිතම. ඊට පස්සේ මෙතන කියනවා 6 පදේ උන්වහන්සේ දෙවියන් වහන්සේගේ රූපාකාරය ධර්ණසේක. උන්වහන්සේට සමානව දෙවියන් වහන්සේගේ රූපාකාරය සිටීම තමන් විසින්ම අල්ලාගෙනම සිටිය යුතු වස්තු එකයි නොසිතා. දැන් එතකොට ස්වර්ගීය සැපත අත්හැරලා යේසුස් වහන්සේ මේ ලෝකෙට වැඩම කරනවා. ඇයි උන්වහන්සේ මේ ලෝකෙට වැඩම කරන්නේ? දැන් එහෙනම් ඔබ මොනවද කරන්නේ? අලු බදාදා ඉඳලා මස් කන්නේ නැහැ පාස්කු විත දක්වා කැපෙනවා නේද? හරි, කැපවීම කරනවා දේව ප්‍රේමයේ නිසා. උන්වහන්සේගේ ගාවිනාවල් සිහි කරනවා චතාරික කාලය. නමුත් හොඳට බුද්ධිමත්ව හිතලා බලන්න අලු බදාදාද චතාරික කාලය බිහි වෙන්නේ නත්තල් දවසේද? කවදාද උන්වහන්සේ ස්වර්ගයේ සැපත අත්හැරියේ? කවදාද උන්වහන්සේගේ ගාවිනාවල් පටන් ගත්තේ? මේ මදුරුව කනවා වෙහෙසයි උන්වහන්සේ වඩුවේ කැඩිර ජීවත් වුණේ. ලස්සන මූණක් ඔය සුන්දර මූණක් උන්වහන්සේට තිබ්බේ නැහැ. අවුවට කර වෙන පින්නට තෙමෙන හරි රළු ජීවිතයක් මෙසින් තිබ්බේ නැද්ද? වඩු අඬ වගේ රළු ජීවිතයක් උන්වහන්සේට තිබුණේ. රුවවත් සෝබනවත් උන්වහන්සේට තිබ්බේ නැහැ. මහන්සි වෙලා ජීවත් වෙන කම්කරු මූණක් උන්වහන්සේට තිබුණේ. දැන් එතකොට උන්වහන්සේ හරි එහෙනම් මේ පීඩාකාරී වේදනාකාරී ලෝකයට ආපු දවස නත්තල් දවස තමයි ගාවිනාවේ පටන් ගැනීම. මහසිකුරාදා හැටියට අඬන්න ඕන කවුදද? නත්තල් දවස. හරි දේ නැති වව නැහැ. ඉතින් දැනගන්න උන්වහන්සේ ජීවමාන ඒ අතීතේ. ඒකම ඊළඟ දේ තමයි උන්වහන්සේ මේ ලෝකෙට ආවේ ඇයි? ක්‍රිස්තියානි ආගම ප්‍රචාරය කරන්නද? නැහැ. ආදම් සාහිව ක්‍රිස්තියානි නම තිබ්බේ නැහැ. අන්තියෝගි තමයි නම දැම්මේ. හැබැයි උන්වහන්සේ මෞංකාර දයන් වහන්සේගේ දරුවෝ. ඒක නිසා උන්වහන්සේ ආවේ නැහැ ක්‍රිස්තියානි ආගම පටන් ගන්නත්. ඒක තමයි පළවෙනි මිනිසයාගේ ආගම. දැන් ඒක නිසා උන්වහන්සේ ආවේ මිනිසයා පාපෙට වැටිච්ච වෙලාවේ මිනිසයාට පොරොන්දු වුණා ස්ත්‍රියගේ වංශය නුඹේ හිස පොඩි කරනවා කියලා. ඒ පොරොන්දුව ඉෂ්ට කරන්නයි කන්‍යාවත් තුලින් ස්ත්‍රියගේ වංශය හැටියට පුරුෂ වංශය නම් තාත්තකින් ඉඳපায়ে කන්‍යාවත් තුලින් මේ ලෝකෙට ආවේ. ඒ පොරොන්දු ඉෂ්ට කරන්නයි උන්වහන්සේ මේ ලෝකෙට ආවේ. ඔබගේත් මගේත් අකුසලී බලවේග මකල දාන්න. බලහත්කාරයෙන් මකල දාන්න නෙමෙයි, ඉල්ලුවොත් මකල දාන අධිකාරීත්වය අරගෙන. ඒකයි අපි පාපොච්චාරණය කරනකොට වෙන කිසි ආගම් කතුරු කෙනෙකුට බැරි දෙයක් උන්වහන්සේට කරන්න පුළුවන්. පාපයට සමාව දෙන්න පුළුවන්. ඒක ලැබුණා කියලා අපි දැනගන්නේ කොහොමද? ශුද්ධාත්මයන් වහන්සේ ඒ වෙලාවේ ඉඳලා අපි තුලින් ක්‍රියා කරන නිසා දෙයන් වහන්සේට ස්තුති වේවා. ඒ ප්‍රේමයේ ප්‍රීතිය සමාදානය ඒ අපිට දැනෙන නිසා. ඒ වගේම උන්වහන්සේගේ බලය අපේ යාඥා ජීවිතය තුළදී අපි තුළ වැඩි වර්ධනය වෙන නිසා උන්වහන්සේට ස්තුති වේවා. ඒ ආත්මික ඵල නිසා, ආත්මික දීමනා නිසා උන්වහන්සේ ජීවමානයි කියලා අපි ප්‍රායෝගිකව අත්දකිනවා.
දැන් එතකොට මම එකට කියනවා හරිද මන් දන්නේ අර්ථය ක්‍රිස්තියානි සෝවන් ඵලයක් කියලා. ගිහි සෝවන් ඵල තියෙනවා. හරි මහාන විචාරකගේ සෝවන් ඵල තියෙනවා. ඉතින් ක්‍රිස්තියානි සෝවන් ඵල කියලා අපි කියමු අපිට තේරෙන සිංහල භාෂාවෙන්. දැන් එතකොට ආධ්‍යාත්මික ඵල. දයන්වහන්සේ ස්තුති වේවා. දැන් මෙතන කියනවා උන්වහන්සේ දෙවියන් වහන්සේයි. දයන්වහන්සේගේ රූපාකාරය ධර්ණසේක්. දයන්වහන්සේට සමානව. දැන් එතකොට ඔබ තර්කයක් කරයි. අපේ සමානත්වයෙන් අපේ ස්වරූපයෙන් මනුස්සයම අවම්ම කියලා පියාණු පුත්‍රයන් සුද්ධාත්මයන්ව බහුවචනෙන් කතා කරනවා අපේ සමානත්වයෙන්. උත්පත්ති පොතේ පළවෙනි පරිච්ඡේදයේ. සමහර අය හිතන්න පුළුවන් දෙවියන් වහන්සේටත් අපිට වගේ කියලා. ඇස් තියෙනවා, කන් තියෙනවා, නේද, අතපය තියෙනවා. නෑ නෑ. එතන අපි දකිනවා අලුත් ගිවිසුමේ තැන් කීපයකම කියනවා උන්වහන්සේගේ සමානත්වය කියලා කියන්නේ අපතුල තියෙන ආත්මය. ආත්මය. ඔබත් මාතුල දයන් වහන්සේ තුන්වෙනි කොටසක් දාලා තියෙන ආත්මය. සත්තුන්ට නෑ ඒක. ගස්වැල් වලට නෑ. ගසු ජීවියෙක් හරිද? මම විද්‍යාව කරපු කෙනෙක් හැටියට මම කියනවා ගසු ජීවියෙක් ජීවියෙක්. ගස් කපන එක පව්, අත්තක් කපලා මැල්ලුම් හදන එක පව්, මස් කන එක පව් නම්. දැන් එතකොට කොහොම තාල් මැසු කන එක පව් වැඩිනේ හරක් මස් කනට වඩා නේද? එක්කෙනෙක් ගහනවනේ සත්තු 10ක් 15ක් 20ක්. දැන් එතකොට අපි දන්නවා ඉතා පැහැදිලිව හරි සත්තුන්ටයි ගස්වැල් වලටයි ප්‍රාණයක් තියෙනවා. ගහ ජීවත් වෙනවා, පැටව දානවා, බෝ කරනවා, ලෙඩ හැදිලා මැරිලා යනවා. මිනිස් සත්තුත් ඒ වගේ. මිනිස්සුන්ගේ විතරයි දයනවාංශිකේ සමානත්වය, දයනවාංශිකේ ස්වරූපය තියෙන්නේ. ඒක නිසායි මිනිස්යා තුළ නිර්මාණශීලී භාවයක් තියෙන්නේ. අපේ අලියා බලන්න තඩි ඇඟක් තියන්න හරි මෝඩ වැඩනේ කරන්නේ. කිසි බුද්ධියක් නැහනේ. අර සිංහල රජ කාලෙත් ගැමුණු දුටුගැමු රජුරන් යුද්ධ කරනකොටත් බඩු උස්සගෙන නෙගියේ. දැන් අවුරුදු 10 ගන්නට පස්සේ තාමත් බඩු උස්සන එකයි බැලමෙහෙ කරන එකයි නේ කරන්නේ. කිසිම දියුණුවක් නැහැ නේ සත්තුන් කිසි කෙනෙක්ගේ. ඉතින් සත්තුන්ට ආත්මයක් තියෙන විදිහක් නැහැ නේ. මොකද ආත්මයක් තියෙනවා නම් මතකයක් තියෙනවා. ආත්මයක් තියෙනවා නම් නිර්මාණශීලී භාවයක් තියෙනවා. මොකද දෙවන් වහන්සේ නිර්මාණශීලී දෙවන් වහන්සේ නිසා. ඔය කිසි සතෙකුට නිර්මාණශීලී නැහැ. කම්පියුටරයක් වගේ ප්‍රෝග්‍රෑම් එකක් පුහුණු කළා පෙත්තෝ බත් කෑවද කියපම කෑවා කෑවා කියන විතරයි දන්නේ. කොටේ කටේ තියන්නේ උස්සන්න විතරයි අලියා දන්නේ. කොච්චර බුද්ධිමත් වුණත්. අලියා කාර් එකක් නිර්මාණය කළා තියෙනවද? නැත්නම් ලොරියක්? නැත්නම් අර මෝල්ඩියුස් වල තියෙනවා මොකද්ද මේ දෝ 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 මොකද්ද දෝර මොකද්ද කියලා නේද? දෝනාද දෝනාද මොනවද කියලා ලুকু බොට්ටු බඩුවා දින්නේ අලියා වගේ දෙගුණයක් ඒකක් හරි නෑ නෑ කිසිම සතෙක් නිර්මාණශීලී නෑ ආත්මයක් නැති නිසා. හරි හොඳයි. දැන් ඒක නිසා මෙතෙන්දී අපි දකිනවා දෙවන් වහන්සේගේ සමානත්වය කියන්නේ නං ආත්මයක්. ආත්මයක් අපිටත් ඒ ආත්මය දීලා තියෙනවා. ඒ ආත්මෙන් තමයි අපි උන්වහන්සේත් එක්ක සදාකාලී ජීවය ගත කරන්න යන්නේ. දැන් ඊටු මෙතෙන්දී අපි දකිනවා දෙවියන් වහන්සේගේ රූපාකාරය දරනවා. කවුද? යේසුස් වහන්සේ. මොකද්ද? ਸਰවවාසී දෙවියන් වහන්සේ හැටියට, ਸਰව බලධාරී දෙවියන් වහන්සේ හැටියට, ਸਰවඥාන දෙවියන් වහන්සේ හැටියට, මෞංකාර දෙවියන් වහන්සේ හැටියට, මිදුම්කාර දෙවියන් වහන්සේ හැටියට. උන්වහන්සේගේ එලෝහිම් නාම කියන්නේ මෞංකාර දෙවියන් වහන්සේ. ජෙහවක් නාම කියන්නේ මිදුම්කාර දෙවියන් වහන්සේ. එහෙනම් යේසුස් වහන්සේ මෞංකාර දෙවියන් වහන්සේයි, යේසුස් වහන්සේ මිදුම්කාර දෙවියන් වහන්සේයි. දැන් එහෙනම් මෙතෙන්දී ඉතා පැහැදිලිව අපි දකිනවා උන්වහන්සේගේ සමානත්වය ඒකයි. උන්වහන්සේ ඒවා අතහැරලා උන්වහන්සේ මේ ලෝකෙට එනවා. ඔබත් මාත් සදාකාල ගිනිවිලෙන් මුදවා ගන්න. උන්වහන්සේ තනියෙන් උසස් තැනකට එන්න, උන්වහන්සේගේ පින භුක්ති විඳින්න මේ ආවේ. උන්වහන්සේ ආවේ ඔබත් මාත් සදාකාල ගිනිවිලෙන් අපායෙන් නිරයෙන් මුදවා ගන්න. කොලොසි පොතේ පළවෙනි පරිච්ඡේදයේ කොලොසි පොතේ පළවෙනි පරිච්ඡේදයේ 13 සිට 20 බලමු. කොලොසි 1 13 සිට 20. යේසුස් වහන්සේ ගැන තවත් බිඳින්න බැරි හොඳ තර්කයක් තියෙනවා. යේසුස් වහන්සේ ගැන ඊළඟ පොතේ කොලොසි පොතේ 13 පරිච්ඡේදයේ පළවෙනි පරිච්ඡේදයේ සමාවෙන්න 13 පදේ ඉඳන් කොලොසියන්ස් chapter 1 verse 13 onwards. පියනන් වහන්සේ අන්ධකාරයේ බලයෙන් අප මුදා තමන් ප්‍රේමයේ පුත්‍රයාණන්ගේ රාජ්‍යයට අප පමුණුවා ගස්සේක. උන්වහන්සේ තුළ අපගේ මිදීම වන පව්වලට කමාව අපට තිබේ. උන්වහන්සේ අදෘශ්‍යමාන දෙවියන් වහන්සේගේ ස්වරූපය මුළු මැවිල්ලේ කුළුඳුලානෝය. මක්නිසාද සිංහාසනය වේවා, ස්වාමිකම වේවා, අධිපතිකම් වේවා, පරාක්‍රම වේවා, ස්වර්ගවල සහ පොළොවෙහි ඇති පෙනෙන්නා වූ දේවල්ද නොපෙනෙන්නා වූ දේවල්ද යන සියල්ල උන්වහන්සේ තුළ මවන ලද්දේය. මෙන්න ඒ වහන්සේ තුළ මවන ලද්දේය. ලස්සන වචන.
සියලු දේ උන්වහන්සේ කරන කොටගෙනද උන්වහන්සේ උදෙසාද මවා තිබේ. එනං උන්වහන්සේ කුළුඳුලා කියන්නේ මේ දීස්වාන් දෙවන් වහන්සේගේ පළවෙනි පුතා කියන එකද නෑ. උන්වහන්සේ අයිතිකාරය මුලින්ම ඇවිල්ලේ. උන්වහන්සේ සියල්ලටම පළමුවෙන් සිටිසේක. සියල්ලද උන්වහන්සේ තුල පවතින්නේය. උන්වහන්සේ සබාව නැමැති ශරීරයට හිසව සිටිනසේක. උන්වහන්සේ පටන් ගැන්මව මලුන්ගෙන් කුළුඳුලාව සිටිනසේක. එසේව සිටින්නේ උන්වහන්සේම සියල්ලට ප්‍රධානව සිටින පිණිසය. මක්නිසාද උන්වහන්සේ තුල මුළු පූර්ණකම පැවතීමටත් උන්වහන්සේගේ කුරුසියේ ලේයින් සමාදානෙ උපදවා උන්වහන්සේ කර්ණ කොටගෙන සියලු දේ එනම් පොළවේ තිබෙන දේවල් වුවත් ස්වර්ගවල තිබෙන දේවල් වුවත් උන්වහන්සේ කර්ණ කොටගෙන තමන්ට සමික කර ගැනීමට පියාණන් වහන්සේ ප්‍රසන්න වූසේක. දයන් වහන්සේ ස්තුති වේවා. යේසු වහන්සේ ගැන තවත් ඉතා ගැඹුරු ඉගැන්වීමක් ඉතා සත්‍ය ඉගැන්වීමක්. තවත් මේ වගේ ඉගැන්වීම් ගොඩාක් බයිබලේ තියෙනවා. ඒකයි අපි මුළු හදවතින් කියන්නේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ, යේසුස් වහන්සේ සර්වබලධාරී දෙවියන් වහන්සේ. එතකොට සාතන්ගෙන් හඩක් එනවා යේසුස් වහන්සේ මිනිසෙක් විතරයි. තවත් සාතන්ගෙන් හඩක් එනවා යේසුස් වහන්සේ නබි කෙනෙක්, යේසුස් වහන්සේ අනාගත වතුර කෙනෙක් විතරයි කියලා. තවත් සාතන්ගෙන් හඩක් එනවා යේසුස් වහන්සේ මේ කවුද මේ ආගම් කතෘ කෙනෙක් විතරයි, හොඳ ගුරුවරයෙක් විතරයි කියලා. නමුත් අපිට යේසුස් වහන්සේ සර්වබලධාරි දෙවියන් වහන්සේ. අපි නෙමෙයි කියන්නේ සුද්ධ බයිබලයේ කියන්නේ උන්වහන්සේ මිනිසෙක්වත් අනාගත වතුර කෙනෙක්වත් විතරක් නෙමෙයි. සර්ව සම්පූර්ණ මිනිසෙක්, සර්ව සම්පූර්ණ දෙවියන් වහන්සේ, සර්ව සම්පූර්ණ අනාගත වතුරු වහන්සේ. දෙවියන් වහන්සේ ස්තුති වේවා. ඉතින් මේක තමයි අපේ ධර්මයේ. අයිසල සුද යොහන් 13:2-5 දක්වා. අපිට දේවචනෙන් පිට කිසි දෙයක් අවශ්‍ය නැහැ. දේවචන අපේ පාදයට පහනක්. ෆයිනල් ඔතොරිටි එක, අන්තිම අධිකාරීත්වය තියෙන්නේ දෙවියන් වහන්සේගේ වචනේටයි. ඒක බොරු කරන්න බැහැ. අද ලෝකේ තියෙන ආගම් පොත්වලින් කුරාණයේ වේවා, ධම්මපදයේ වේවා, මේ ස්මටි මොකද්ද වේදයේ වේවා, ඒ කිසිම පොතකට මෙච්චර විවේචන නැහැ සුද්ධ බයිබලයට තරම්. නමුත් ඒක ඉස්පිල්ලා පාපිල්ලක්වත් බොරු කරන්න නම් බෑ. හරි, දැන් මෙතෙන්දී අපි දකිනවා සුද යොහන් 13:2-5 දක්වා. ඒකින්ද අපි ඒක කවුරු හරි බයිබලයේ විවේචනය කරොත් ත්‍යාගේ බෙල්ල කපන්නේ යන්නේ නැහැ. මොකද ඒක හිතුවා ඒක සුද්ධත්මයන් වහන්සේගේ ආලේපලත් පොතක්. සුද යොහන් 13:2-5 දක්වා. යේසුස් වහන්සේ පාවාදෙන්ට සීමෝන්ගේ පුත්‍රෝ යූදාස් ඉස්කාරියෝත් සිත යක්ෂයා විසින් පොළඹා තිබුණේය. රාත්‍රී කෑමකදී උන්වහන්සේ පියනන් වහන්සේ විසින් තමන්ගේ අත්වලට සියල්ල දී තිබෙන බවද, තමන් දෙවියන් වහන්සේ වෙතින් ආ බවද, දෙවියන් වහන්සේ ළඟට යන බවද දැන රාත්‍රී කෑමෙන් නැගිට උඩ ඇඳුම් ගලවා තබා රිදිකඩකින් රැගෙන ඉඟටියේ බැඳගත්තේය. ඉන්පසු උන්වහන්සේ භාජනයකට වතුර වක්කොට ගෝලයන්ගේ පාද සෝදන්ටත් තමන් ඉඟටියේ බැඳගත් රිදිකඩින් පිස දමන්නටත් පටන් ගත්තේය. පාද සේදීම උන්වහන්සේ දැනගත්තා. උන්වහන්සේ තමයි සියල්ල අධිපතියා. විනිශ්චය කිරීමේ බලය උන්වහන්සේගේ යටහත් පහත්කම උන්වහන්සේ වැඩි වැඩියෙන් පෙන්නවා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. ඊ යටහත් පහත්කම ගෝලින්ගේ පාද සූදන්න පටන් ගත්තා. ඔබ යටහත් පහත් වෙනවා නම් අපේ දෙවියන් වහන්සේ වගේ උන්වහන්සේ ගාම්භීරව ගිහිල්ලා රජුරන්ගේ සිංහාසනේ ඉඳගත්තද කොහෙද යරි? නෑ, එහෙම කතා උන්වහන්සේගේ චරිතේ නෑ. උන්වහන්සේ ගිහිල්ලා මිනිසුන්ගේ වැඳුම් පිදුම් ලැබුවද? නෑ. හැම වෙලාවම යටහත් පහත්කම. අපි දකින්නවා දුප්පත්ම පැලක ඉතා ප්‍රඥාවන්ත ප්‍රකාශනයක් කරොත් ඒක එච්චර දුර යන්නේ නැහැ. රජ්ජුරුවන්ගේ පුතෙක් ප්‍රඥාවන්ත ප්‍රචාරය කරොත් ඒක මුළු ලෝකෙම යනවා. නමුත් බලන්න උන්වහන්සේ අන්තිම දුප්පත් කම්කරු ජීවිතයක් ගත කරද්දී උන්වහන්සේගේ වචනේ නේද, සුදු බයිබලේ නේද අද ලෝකෙ මුල් තැන තියෙන්නේ? ඒකෙම බුද්ධිමත් වාට තේරෙනවා දෙවියන් වහන්සේගේ මහිමේ තේජස. හොඳයි, මෙතෙන්දී එහෙනම් අපි දකිනවා උන්වහන්සේ දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් අතහැරලා ආවා. අපි ඇසර තිමුති පොතේ දෙවෙනි පරිච්ඡේදය, පිලිප්පි පොතේ දෙවෙනි පරිච්ඡේදය යමු. ඊට පස්සේ අපි දකිනවා 7 පදෙත් මොනවද කියන්නේ? ඒ ඉවත් කර 16 ස්වරූපයෙන් ගෙන මිනිසයාගේ සමානත්වයට ආවා. උන්වහන්සේ මිනිසෙකුගේ සමානත්වයට ආවා. ඇයි? මිනිස් ශරීරයේ හිටියොත් විතරයි මැරෙන්න පුළුවන්. උන්වහන්සේගේ මරණය
අනාගතයේ වාක්‍යයක් දීලා තිබ්බා, ස්ත්‍රී වංශේ නුඹ හිස පොඩි කරනවා, නුඹ හොග ඔළුව පොඩි කරනවා කියලා. පාපේ කූලිය මරණයයි. මිනිස්යා වෙනුවෙන් මරණය විඳින්න උන්වහන්සේ ආවා. ඒකට හේතුව වෙන පින්වන්තයෙක් හිටියේ නැහැ මේ ලෝකේ. මුළු මනුස්ස සංහතිය වෙනුවෙන් මරණය විඳින්න එච්චර සුද්ධවන්තයෙක් හිටියේ නැහැ. එච්චර පින්වන්තයෙක් හිටියේ නැහැ. ඒක නිසාමයි යේසු වංශේ මිනිස්සෙක් වෙලා ඇවිල්ලා අපේ පාපේනෙන් ජීවිතේ පූජා කරේ. ඒක නිසාමයි උන්වහන්සේ මළුන්ගෙන් උත්තාන වෙලා ජීවමාන වෙන ඉඳා අපේ පාපයට සමාව දෙන්න අධිකාරීත්වය උන්වහන්සේට තියෙන්නේ. පාපයට සමාව දෙන්න. දයන් වහන්සේ සුතියවා මෙතෙන්දී එහෙනම් අපි දකිනවා මිනිස්යාගේ සමානත්වයට ආවේ මිනිස් ශරීරකින් හිටියොත් විතරයි මැරෙන්න පුළුවන්. කවුරු හරි තර්ක කරොත් උන්වහන්සේ දෙවියන් වහන්සේ, උන්වහන්සේ දෙවියන් වහන්සේ නම් මැරෙන්නේ කොහොමද කියලා අපි ඒක පිළිගන්නවා. ඔව් ඔව්. ඔයාගේ ජීවිතේ කොටස් දෙකක් තියෙනවා. නාම සහ රූප, ද්‍රව්‍යමය කොටස සහ අද්‍රව්‍යමය කොටස. එතකොට වාගේ ද්‍රව්‍යමය කොටස කුණිතලා බලන්න රෙදෙනවා නම් ඒ ද්‍රව්‍යමය කොටස. හරිද? ඒ කියන්නේ වාගේ ශරීරය ටිකක් කුණිතලා බලන්නකො ළඟින් එක්කෙනාට හරි. දැන් එතකොට වාගේ ශරීරය වට දැනෙනවා. හැබැයි ඒක තුල වාට අද්‍රව්‍යමය කොටසක් තියෙනවා. මොකද්ද? ආත්මය සහ මනස. දැන් එතකොට මිනිස්සෙක් මැරෙන්නේ අයි මේ ද්‍රව්‍යමය කොටසේ විතරයි. තාත්තගෙන් ලේ, අම්මගෙන් ශරීරය, දෙවියන් වහන්සේගෙන් ප්‍රාණය. ඔය තුන එකතු වුණාම තමයි අම්මගේ කුසේ දරුවෙක් ඇති වෙන්නේ. ඔකට ඉතින් වෙන අර්ථකථන දාන්න පුළුවන්. නල ළමෙක් වුණත් දෙවියන් වහන්සේගෙන් ප්‍රාණය ආවේ නැත්නම් තාත්තගේ බීජය අම්මගේ බීජය එකතු වුනේ නැත්නම් ඒක ඉතින් මහ ලොකු හාස්කම නෙමෙයි. ඔය කට්ටිය තාත්තගේ බීජයක් හරි අම්මගේ බීජයක් හරි රසායනික ගාරයක හැදුවා නම්, ළමයා නෙමෙයි බීජය හැදුවා නම් අපිට හිතා ගන්න පුළුවන් මේක හරි කියලා. නැත්නම් ඉතින් විශේෂත්වයක් නැහැ. දැන් එතකොට අපි දන්නවා ඒ විතරක් නෙමෙයි මේ ළමයින්ගේ කොච්චර මානසික තත්ත්වය හොඳද කියලා අපි දන්නේ නැහැ. අනාගතයේ තමයි දැනගන්න පුළුවන් මොනතරම් දුෂ්ටිය වේද, මොනතරම් අඥානය වේද. තාම ඒ ගැන පරීක්ෂණ මට්ටමේ තියෙන්නේ. දැන් ඒක නිසා අපිට හොඳ දෙයක් තියෙනවා. මොකද්ද? දෙවියන් වහන්සේගේ ලැබිච්ච අද්‍රව්‍යමය කොටසට දෙමව්පියන්ගේ ලැබිච්ච ද්‍රව්‍යමය කොටස එකතු වුනහම තමයි මිනිස්සෙක් හැදෙන්නේ. එතකොට දෙවියන් දෙමව්පියන්ගේ ලැබිච්ච කොටස දූවිලෙන් ලැබිච්ච කොටස. දූවිලෙන් මනුස්සයා දූවිලෙන් මැව්වා. ඒකට දෙවියන් වහන්සේ ආත්මය පිඹා. එතකොට දෙවියන් වහන්සේගේ ලැබෙන ආත්මය අපි ඔක්කොටම ජෙනුවින්. අපි රවුමට යන කට්ටිය නෙමෙයි. ඒ ආත්මේ මේ ආත්මේ මේ ආත්මේට අපි කෙලින් යන කට්ටියක්. මේ ආත්මේ විතරයි, මේ ජීවිතේ විතරයි. එතනින් එහාට ආත්ම නිවාසයට, අවසාන විනිශ්චයෙන් පස්සේ ස්වර්ගයටද ගිනිවිලටද. දැන් එතකොට මෙතෙන්දී අපි දන්නවා ඒක නිසා මැරෙන්නේ මේ අම්මගේ තාත්තගෙන් ලැබිච්ච කොටස විතරයි. ශරීරය විතරයි, ආත්මය නෙමෙයි. ඒක නිසා දෙවියන් වහන්සේට සිද්ධ වුණා යේසුස් වහන්සේ හැටියට ශරීරය පැලඳගෙන මේ ලෝකෙට එන්න, මනුස්සයා වෙනුවෙන් මැරෙන්න. ඇයි? මනුස්සයත් මේ ශරීරේ කූඩුවේ ඉඳද්දීනේ පව් කරේ. ඒක නිසා ශරීරයකින් ඉඳලා ඒ වගේ උතුම් ප්‍රතිදාන පූජාවක් කරොත් විතරයි තවත් එක්කෙනෙකුට සැබෑ ලෙස ඒකේ ආනිසංසනේ තියෙන්නේ. ඒක නිසා සමහර අය තර්ක කරන දයන් වහන්සේ මනුස්සයාගේ පව් වෙනුවෙන් මැරුණා නම් ඇයි සාතන්ගේ පාපයට සමාව දෙන්නේ නැත්තේ? ඇයි වැටිච්ච දේවදූතීන්ගේ පාපයට සමාව දෙන්නේ නැති? දැන් මේ දේවධර්මය දන්නවා. මම මේ ගැඹුරු දේවධර්මයක් ඉතා පහසුවෙන් කියන්නේ. හරි, ඊට පස්සේ අපි දකිනවා එහෙනම් යේසු වහන්සේගේ ශරීරය මැරුණට ආත්මය මැරෙන්නේ නැහැ. ඔයත් ඔය ශරීර කූඩුවේ ඉන්නකම් විතරයි. දන්නවා අද ආත්මයක් බවට අද රැය පරිවර්තනය වෙයිද කියලා. හරි, හොඳට යාඥා කළා පාපොච්චාන කියලා නිදාගන්න. මේක අනාගත වාක්‍යයක් නෙමෙයි. කොහොම හරි ඔයාගේ ජීවිතේ කොයි වෙලාවෙ ඔයාගේ නැති වෙද කියලා දන්නේ නැහැ. ඒක නිසා හැම වෙලාවෙම ආත්මේ නිවන් නැතුව දයන් වහන්සේත් එක්ක සහභාගීතෙන් ඉන්න කියලායි බයිබලයේ කියන්නේ. දැන් මෙතෙන්දී අපි ඒක නිසා දන්නවා විශේෂයෙන් ඔයාගේ ශරීරයේ ඉන්නකම් හුස්ම ටික ශරීරයේ තියෙනකම් විතරයි ඔයාට පාපයට සමාව ලබා ගන්න පුළුවන්. මෙහෙන් එහාටවත් එහෙන් මෙහාටවත් කිසිම සම්බන්ධයක් නැහැ කියන එක බයිබලයේ ඉතා තදින් ඉතා පැහැදිලිව දයන් වහන්සේ උගන්වලා තියෙනවා. හරි, අපිට බෑ මෙහෙන් දානයක් දීලා වාඩි පින් අනුමෝදන් කරවන්න. ඒවා නැහැ බයිබලයේ නැහැ. වාගේ හුස්ම තියෙනකම් විතරයි පාපිට සමාව ලබා ගන්න පුළුවන්. හරි, දැන් ඔය දේව ධර්මයේ නැති පිට සංස්කෘතියෙන් වලින් ඇඳගෙන අමුතු දේවල් උගන්වන ක්‍රිස්තියානි සභාවල් තියෙනවා. ඒක ඉතින් යේසුස්වන් උගන්වපු නැති දේවල්නේ. ඔය අවුරුදු ක්‍රිස්තුස් 500න් පස්සේ හදාගත්ත සංස්කෘතික විප්ලවවල්නේ. ඒවා අපිට වැදගත් නැහැ. ක්‍රිස්තුස් 500යි 400 ගානකින් පස්සේ තමයි ඔක්කොම එකතු වුනේ. හැබැයි බයිබලයේ ඒවා උගන්වන්නේ නැහැ කිසි දයක්. යේසුස්වන් නම් කවදාවත් ඒ වගේ දයක් ඉගැන්වුවේ නැහැ.
ඒක නිසා ඔයාගේ මේ හුස්ම තියෙනකන් සමට අද වෙන්න ඇති යාඥා කරන්න දයන් වහන්සේට බාර වෙන්න සුදත්මන් වහන්සේට කැප වෙන්න උන් වහන්සේගේ අත අල්ලාගෙන යන්න අද දවසේ අලුත් තීරණයක් ගන්න හෙට දවසේ ප්‍රමාද වැඩි වෙන්න පුළුවන් මෙතෙන්දී එහෙනම් අපි දකින්නවා මනුස්ස සමානත්වයට ආවා කියන එක ගැන දැන් අපි දීර්ඝ විස්තර දැනගත්තා ඊට පස්සේ කියන අද මාත්‍රිකාවට මුල් තැනට එනවා උන්වහන්සේ 8-9 පද කියනවා මනුස්සාකාරෙන් සිටිය කලත් මරණය එසේ කුරුසේ මරණ දක්වා කීකරුසේක උන්වහන්සේ මේ ලෝකට ආවේ නැහැ ක්‍රිස්තියානි සභාව පටන් ගන්න උන්වහන්සේ ක්‍රිස්තියානි සභාව පටන් ගත්තේත් නැහැ පෙන්තකොස්ත දවසේ අලුත් ගිවිසු මේ සුද්ධා සභාව පටන් ගත්තේ සුද්ධාත්ම බලය ලැබුණට පස්සේ පාවුල්තුමාගේ දේශනා පෙතෘස්තුමාගේ දේශනාවෙන් පස්සේ ඒක නිසා උන්වහන්සේ ආවේ කුරුසේ ජීවිතේ පූජා කරලා ඒ පොරොන්දුව සම්පූර්ණ කරන්න විතරයි එතර මනුෂ්‍යාකාරයෙන් සිටින කාලත් මරණයේ සේ කුරුසියේ මරණ දක්වා කීකරුසේක එබැවින් දෙවියන් වහන්සේ උන්වහන්සේව ඊතා උසස් කොට සියලු නාම වලට වඩා උසස් නාමය උන්වහන්සේට දුන්සේක අද අපේ මාතෘකාව උන්වහන්සේගේ දිව්‍යමය නාමය උන්වහන්සේගේ දිව්‍යමය නාමය එහෙනම් අපේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේට අර ජෙහවක් කියන ඔකෝම නම් වලට වඩා යේසුස් ක්‍රිස්තුස් වහන්සේට එලෝහිස්ටික් නම් එලෝහිම් කියන ඔකෝම නාම වලට වඩා උතුම්ම උතුම්ම උසස්ම නාමය දයන් වහන්සේ දුන්නා දයන් වහන්සේ ස්තුති වේවා එහෙනම් අපේ සභාව හිස යේසුස් වහන්සේ සියලු නාම වලට වඩා උතුම්ම නාමය අපේ සභාවේ විමුක්තිදායකයන් ඔබගේ පුද්ගලික ජීවිතේ ස්වාමින් වහන්සේ යේසුස් වහන්සේ මගේ රස්සාවේ බොස් යේසුස් වහන්සේ එල්ඩර්ස්ලා ඩීකන්ස්ලා නෙමෙයි එන්නේ පමා පාලනය කරන්න හරිද කිසිම කෙනෙක් නෙමෙයි අයි මගේ සභාවේ බොස් මගේ පුද්ගලික බොස් මගේ මැනේජින් ඩිරෙක්ටර් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ යේසුස් වහන්සේ ආඩම්බරද නැහැ ඒත් මං සභාවට ගණන් දෙනවා දැන් එතකොට දයන් වහන්සේට සුදු වේවා මෙතෙන්දී ඉතා පැහැදිලි අපිට උන්වහන්සේගේ වචනේ එහෙනම් සියලු නාම වලට වඩා උතුම් නාමය යේසුස් වහන්සේ ඉතින් මුදලාලි කෙනෙක් සල්ලි හම්බ කරලා ප්‍රයිවට් නර්සින් හෝම් එකක් දාපුවාම ඒ මුදලයි වගේ සිය ගුණයක් පාඩම් කළා පාඩම් කළා පාඩම් කළා දොස්තර කෙනෙක් වෙලා උපාධි පිට උපාධි අරන් මන් දන්නවා සූබොට්නි කරන තම අපේ කාලේ නම් ගොඩාක්ම මහන්සියෙන් පාඩම් කරන්නේ අපි කරේ මම කරේ මැක්ස් දැන් එතකොට හරිද එයා ඊට පස්සේ ડોක්ටර් කෙනෙකුත් වෙලා ඉච්චර ගෞරවනීය පුද්ගලයෙක්වත් උගතු කළා අර අටවත් පාස් නැති මුදලාලිට සර් කියාගෙන යනවානේ නර්සින් හෝම් එකේ රස්සාවට මේක තමයි ලෝකේ ස්වරූපය නමුත් ඔබගේ බොස් කවුද? ඒක ආඩම්බරකමනේ මං කියන්නේ. මං නම් හරි උගතුන්ට ගොඩක් ගරු කරනවා. ලේසිය ලබා ගන්න බැරි හින්දා. හැබැයි හරි ඒකනේ මං කියන්නේ. ලෝකේ ස්වරූපය ඒකයි. නමුත් අපේ බොස් යේසුස් වහන්සේ. ආ ගැලුම් කරේ යේසුස් වහන්සේ පිළිගත්තට පස්සේ මේ ලෝකේ ජීවත් වෙන එක පැටර්න් එක රස්සාව ඒක తాවකාලිකයි. නමුත් උන්වහන්සේගේ දරුවා කියන එකයි වගේ වටිනාකම. උන්වහන්සේගේ දරුවා ආලේපලක් දරුවා එක එතනයි වාගේ නියම ස්ථානයේ දයන් වහන්සේ සුතු වේවා දැන් මෙතෙන්දී අපි දන්නවා ඊ타මාත්ම ලස්සනට උන්වහන්සේගේ වචනේ විස්තර කරනවා මේ බයිබල් පද කීපයේ සියලු නාම වලට වඩා උසස් නාමයේ උන්වහන්සේට දුන්නා කියලා යසායා 9:6 දැන් උන්න යේසු වහන්සේ ගැන තියෙන පළවෙනි අනාගත වාක්‍ය යසායා පළවෙනි අනාගත වාක්‍ය නෙමෙයි අනාගත වාක්‍ය වලින් එකක් යසාය 9:6 දිගටම තියෙන අනාගත වාක්‍ය නමුත් මම 6 වෙනි පදේ කියන්නම් මක්නිසාද අපට ලදරුවෙක් උපන්නේය අපට පුත්‍රයෙක් දෙන ලද්දේය ආණ්ඩුවද උන්වහන්සේගේ කරපිට තිබෙන්නේය උන්වහන්සේගේ නාමය අපූර්වය මන්ත්‍රීවරයාය පරාක්‍රම දෙවියන් වහන්සේය සදාකාලික පියාණෝය සමාදානීය කුමාරයයයි කියනු ලබන්නේය සමාදානීය කුමාරයා උන්වහන්සේගේ නාමය අපූර්වයි එක නාමයක් උන්වහන්සේගේ නාමය මන්ත්‍රීවරයානෝ හරි කවුන්සලර් උන්වහන්සේගේ ලදරේ කුපන්නේ උන්වහන්සේගේ පුත්‍ය දෙලදි උන් ආණ්ඩු උන්වහන්සේ කරපිට තිබෙන්නේ උන්වහන්සේගේ නාමය අපූර්වය මන්ත්‍රීවරයාය පරාක්‍රම දෙවියන් වහන්සේය එලෝහිම් එහෙම නැත්නම් මෞංකාර දෙවියන් වහන්සේ එලෝහිම් එහෙම නැත්නම් මිදුංකාර දෙවියන් වහන්සේ යෙහෝවා පරාක්‍රම දෙවියන් වහන්සේය උන්වහන්සේගේ නාමය ඒ වගේම කියනවා සදාකාලික පියාණෝය සමාදානි කුමාරයාය දයන්වන්ත ශ්‍රීසුතු වේවා
දැන් සමාදානේ කුමාරයා කියපුවාම මේ ISIS ත්‍රස්තවාදීනුයි ක්‍රිස්තියානි කාර්යය අතර සමාදානේ නෙමෙයි මෙතන කතා කරන්නේ. එතන කතා කරන්නේ පෞකාරයා සහ ධර්මිෂ්ඨ වූ ස්වර්ගීය පියාණන් වහන්සේ අතර සමාදානේ. මේ ලෝකේ අසමාදානය මනුෂ්‍යය විසින් ඇති කරගත්ත දෙයක්. මිනිස්සු අහන මේ නත්තල් කාලේ සමාදානේ කුමාරා නම් ඇයි යුද්ධ තියෙන්නේ කියලා. දැන් මම ඔයාට අහන උඟ ප්‍රශ්නට උත්තර දෙනවා. ඇපොලොජියා, වර්බල් ඩිෆෙන්ස්. හරිද? තර්ක ශාස්ත්‍රය. හරි, අය හොඳට මොලේ තියාගෙන කවුරු හරි ওই මොඩ ප්‍රශ්න අහනකොට මං ගිසරිත උත්තරයක් දුන්නානේ. දයන් වහන්සේ අංග විකලියෝ මැව්වේ නැහැ. අංශ භාගිය මොකද්ද? අන්ධයෝ මැව්වේ නැහැ. තාත්තා හරි සී හරි මුත් හරි ගංජා පාරක් ගහන්න ඇති. බයිබලයේ ආවද කරා පව කරන්න එපා. හතරිනි પરම්පරාව දක්වා ඒවා යනවා කියලා සමාජ රෝගයක් හදාගන්න ඇති. මේවා ඉතින් වෛද්‍ය ශාස්ත්‍රයේ කියන දේවල් නේ. දයන් වහන්සේ මේගේ සාරු සම්පූර්ණ මිනිසෙක්. මිනිසයා විසින් තමගේ ජීවිතයට සාපවල එකතු කරගෙන තියෙන්නේ. දැන් මෙතෙන්දී ඒ පාපේ තෘෂ්ණාව නිසා ඒත් හැම අංග විකලයකම එහෙම නෙමෙයි. දයන් වහන්සේගේ රාජ්‍ය එන්නත් එක ඒ වගේ තමයි. දැන් එන මෙතෙන්දී ඉතා පැහැදිලි මන්ත්‍රීවරයාගේ පරාක්‍රම දයන් වහන්සේ සදාකාලික පියානෝය. අපේ දයන් වහන්සේගේ නාමය, යේසු වහන්සේගේ නාමය. එහෙනම් උන්වහන්සේ සර්වබලධාරී දයන් වහන්සේ, උන්වහන්සේ යෙහෝවක් වහන්සේ, උන්වහන්සේ එලෝහිම් වහන්සේ, උන්වහන්සේ සර්වවාසී සර්වඥාන සර්වබලධාරී තරණ වහන්සේ. කවුද? යේසු ක්‍රිස්තුස් වහන්සේ. ඒ වගේම අයිසරකන යෝවෙල් 2:31-32 දක්වා. යෝවෙල් 2 අර පෙන්තකොස් දවසේ මේකෙන් පේතෘස්තුමාත් දේශනා කරනවා. ඒකම තමයි ක්‍රියා 2 තියෙන්නේ. ක්‍රියා 2:21 වෙනි පදේ. මොකද කියන්නේ? ස්වාමීන් වහන්සේගේ නාමය කියා යාඥා කරන කවරෙක් නමුත් ගැලවෙනවා. සියලු මාංශකරේ ශුද්ධාත්ම දීමනා වගුරුවනවා. ඒ ගැන කතා කරන විට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමය කියලා යාඥා කරනකොට කවුරුත් ගැලවෙනවා. දැන් ඒකම අපි දකිනවා. යෝවෙල් පොතේ තියෙනකම ක්‍රියා 2 කියනවා. එදා ඒ දේශනාවල පිරිමි විතරක් අවුරුදු 30ට වැඩි පිරිමි විතරක් 3000ක් පෙන්තකොස් දවසේ ගැලවීම ලැබුවා. ලෝකයේ අන්තිම කාලයේ සීළු මාංශකරේ ආත්මික දීමන වගුරුවන කිනේ කොටස යෝවෙල් දෙවෙනි පරිච්ඡේදයේ. දැන් ඉතින් අපි දකිනවා ස්වාමින් වහන්සේගේ නම කියලා. ඒ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ නම කියලා යාඥා කරනකොට උත්තර ලැබෙනවා. යොහන් සුබාරංචිත් එක කියනවා 16 වෙනි පරිච්ඡේදයේ. නුඹලා තාම ඉල්ලුවේ නැහැ. මාගේ නාමයේ ඉල්ලන කොයිම දෙයක් හරි උන්වහන්සේ දෙනවා. දැන් එතකොට උන්වහන්සේට භක්තියක් තියෙන උන්වහන්සේගේ වචනය අනුව ජීවත් වෙන අය ඉල්ලන්නේ නැහැ අපවිත්‍ර යාඥාවල්. ස්වාමීනි, අද ඇඟ රත් කරා ගන්න සල්ලි නැහැ. ඒකින්ද ස්වාමීනි මට සල්ලි ටිකක් දෙන්න කියලා යාඥා කරු දෙයිද උන්වහන්සේ? නැහැ. උන්වහන්සේ කියනවා නුඹලගේ ශරීර සුදත්මයන් වහන්සේගේ මාලිගාවයි, ඒක විනාශ කරන්න එපා. අල්ලපු ගෙදර එක්කිනාට අඟල් 32 මේ ටීවී එකක් තියෙනවා. අනේ ස්වාමීනි, මම ඔබ වහන්සේගේ දරුවෙක්. ඒක නිසා මම එයාට වඩා ඔබ වහන්සේගේ ආශිර්වාද ලැබනවා කියලා පෙන්වන්න ඕන. ඒ අන්‍නී භක්තිකයට වඩා ඒක නිසා මට මොකද්ද මේ හෝම් තියටර් එකකුත් එක්කම අඟල් 54ක මොනිටර් එකකුත් දෙන්න ස්වාමීනි. ඒතකොට මට සාක්ෂියක් දරන්න පුළුවන්. දයන් වහන්සේ ඒවද කියන්නේ නැහැ. අපි හුඟක් අඩු තියෙන එකනේ නේද? දැන් මෙන්න මේකයි අපි විශ්වාස කරන්න තියෙන්නේ. අත්‍යවශ්‍ය දේ උන්වහන්සේ දන්නවා ඊළඟ ප්‍රථමයෙන්. නමුත් අපි ඉල්ලුවේ නැත්තම් උන්වහන්සේ දෙන්නෙත් නැහැ බලින්. උන්වහන්සේ බලාගෙන ඉන්නවා අපි යාඥා කළ උන්වහන්සේකින් ඩිපෙන්ඩ් වෙනකන්. ඒක නිසා උන්වහන්සේ කියනවා උන්වහන්සේගේ නාමයේ යාඥා කරන කවරෙක් නමුත්. යොහන් පළවෙනි පරිච්ඡේදයේ මේක තමයි සමහර අයගේ බයිබල් වල පද වෙනස් කරන්නේ. ද ලෝඩ් කියන එක ලෝඩ් කියලා කියනවා. දෙවි කෙනෙක් කියලා දාගන්න තමගේ ධර්මයට පහර වදින ඉඳා. එහෙම නැත්නම් සමහර දැන් තියෙනවා ලිබරල් තියලෝජියන්ස්ලා. ලිබරල් තියලෝජියන්ස්ලා කියනවා ක්‍රිස්තුස් වහන්සේ මහමත්තුමත් තුලත් හිටියා. ක්‍රිස්තුස් කොස්මික් ක්‍රයිස්. ක්‍රිස්තුස් වහන්සේ හිට්ලර් තුලත් හිටියා. කැරිස්මායික ක්‍රිස්තුස් වහන්සේ. ක්‍රිස්තුස් වහන්සේ මොකද්ද ශිවා තුලත් හිටියා, ආර්යා තුලත් හිටියා, මෙයා තුලත් හිටියා, ක්‍රිස්තුස් වහන්සේ එයා තුලත් හිටියා, කාල් මාක්ස් තුලත් හිටියා. යේසුස් වහන්සේ තුලත් ක්‍රිස්තුස් වහන්සේ හිටියා. ක්‍රිස්තුස් වහන්සේ තමයි ආලේපය. ඔහම තමයි ලිබරල් තියලෝජියන්ස්ලා උගන්වන්නේ. ඒකින්ද ඒගොල්ලෝ කියන ඔක්කොම ආගම් එක සමානයි. ඕනම ආගමක් හදපුවාම ස්වර්ගයට යන්න පුළුවන් කියලා. ඒ කට්ටිය අලුත් සිංහල බයිබලේ දාලා තියෙනවා. ඒක නිසා වාක්‍යානු කපලා ලෝගෝස් වාක්‍ය ගිරිස් භාග කපලා ධර්මයානු කියලා. එතකොට බුද්ධ ධර්මයේ, ක්‍රිස්තු ධර්මයේ, මුස්ලිම් ධර්මයේ, හින්දු ධර්මයේ ධර්මයානු. ඒක තමයි ක්‍රිස්තුස් වහන්සේ කියලා. බලන්න අපි සිංහල බයිබලෙට පාර ගහලා තියෙන හැටි සාතන්. දැන් ඒක නිසා ප්‍රේසං වෙන්න මේ ඉගැන්වීම් වලින් ප්‍රවේසං වෙන්න
ඒකයි මම නම් පරණ සිංහල බයිබලෙම පාවිච්චි කරන්නේ. දැන් මෙතෙන්දී අපි දන්නවා අද ලෝකේ ඒ වගේ තියෙනවා. නමුත් අපි දකිනවා යොහන් සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදය ඉතා පැහැදිලිව කියනවා. පටන් ගමේ සිට වාක්‍යානු සිටිසේක ඔන්න ධර්මයනු නෙමේ වාක්‍යානු. වාක්‍යානු දයන් වහන්සේ හා සමග සිටිසේක වාක්‍යානු දයන් වහන්සේ ව සිටිසේක. ආයසර 14 වෙනි පදේ. තවද වාක්‍යානු මාංශවත් වී කරුණාවෙන්ද සත්‍යෙන්ද පූර්ණව අපහතරේ වාසය කළසේක. පියාණන් වහන්සේ වෙතින් ඌ ඒක ජාතක පුත්‍රයන් වහන්සේගේ මහිමේ වැනි උන්වහන්සේගේ මහිමේ දුටීමි. වාක්‍යානෝ කියපුවාම දයන් වහන්සේගේ වාක්‍යය. ධර්මයේ කිව්වොත් කියයි ඔක්කොම ආගම්වල හොඳ ධර්මයක් තියෙන්නේ. මිනි මරන්න එපා, හොරකම් කරන්න එපා නේද? ඒකින්ද ඔක්කොම එක සමානයි කියන්න පුළුවන්. නමුත් වාක්‍යානෝ කිව්වොත් ජෙනුවින් ෆියර්ඩ් දයන් වහන්සේගේ වාක්‍යය, දයන් වහන්සේගේ වාක්‍යය. ලෝකේ මවපු වාක්‍යය. මිනිසයාට ප්‍රාණේ දීපු වාක්‍යය. මිනිසයා මළුගෙන් උත්ථානය කරන වාක්‍යය. මිනිසයා ස්වර්ගයට ඔසවා ගන්න වාක්‍යය. ඒක අනිත්‍යාගම් කතු තුල නෑ. ඒක නිසා ධර්මයානෝ කිව්වොත් අනිත්‍යාගම් කතු තුලක් තියෙනවා. වාක්‍යය කියන්නේ ලෝකේ මවපු වාක්‍යානෝ. ඒ වාක්‍යano මාංශවත් වුණා ඒ තමයි යේසු වහන්සේ. ඒකයි අපි කියන්නේ යේසු වහන්සේ තුල යේසු වහන්සේ කර්ණ කොටගෙන යේසු වහන්සේ උදෙසා මුළු මැවිල්ල වාක්‍යano උදෙසා. අයිසර 19 වෙනි එලිදරව් 19 වෙනි පරිච්ඡේදේ. එලිදරව් 19 වෙනි පරිච්ඡේද බණ්ඩේ වාක්‍යano මේ ලෝකෙට වැඩම කරන ආකාරය තියෙනවා. ඒ වාක්‍යano මේ ලෝකෙට වැඩම කරනවා. අපි 13 වෙනි පදේ විතරක් බලමු. එලිදරව් 19 13 වෙනි පදේ. උන්වහන්සේගේ දෙවෙනි පැමිණීම ගැන කතා කරනවා. තවද උන්වහන්සේ ලේ ඉසුණු ලැබූ වස්ත්‍රයක් පැළඳ සිටිසේක. ඒ කියන්නේ අපේ පව් වෙනුවේ කුරුසිපත් වුණා කියනකට ලාංඡනයක් ලකුණක්. උන්වහන්සේගේ නාමය දෙවියන් වහන්සේගේ වාක්‍යානෝ යයි කියනු ලැබේ. උන්වහන්සේගේ නාමය ධර්මයානෝ නෙමෙයි වාක්‍යානෝ යයි කියනු ලැබේ. වාක්‍යානෝ දෙවියන් වහන්සේගේ වාක්‍යානෝ යයි කියනු ලැබේ. උන්වහන්සේගේ නාමය. අද අපේ මාතෘකාව උන්වහන්සේගේ නාමය. උන්වහන්සේගේ නාමය දයන් වහන්සේට ස්තුති වේවා. ඒ වගේම යෙසා යොහන් සුභාරංචිය වගේම තවත් බයිබලෙ ගොඩාක් තැන්වල තියෙනවා. මම නිකන් පොදුවේ ඉක්මනින් කියාගෙන යන්නම්. ඊළඟට තියෙනවා හතරවෙනි පියවර එතුමාගේ දිව්‍යමය පුත්‍රයාණු ලෙස. උන්වහන්සේ දිව්‍යමය පුත්‍රයාණු. දිව්‍යමය පුත්‍රයාණු. අපි දකිනවා දාවිද්ගේ පුත්‍රයන්ෙනි කියලා අන්ද බර්තෙලිමියුස් කෑ ගහනකොට දැනවා යේසුස් වහන්සේ දැක්ක එයා තුල ඇදහිල්ල තියෙනවා. පුත්‍රයානෝ. මේ පුත්‍රයානෝ කියන්නේ මේ අපිට ඉන්න පුතු වගේ අය නෙමෙයි නේද? අපිට ඉන්න පුත්‍රයාගේ අතට හෑන්ඩ් ෆෝන් එකක් දුන්නාම නැත්නම් දුවගේ අතට හෑන්ඩ් ෆෝන් එකක් දුන්නාම තාත්තාත් මතක නැති වෙනවා. ඒක තමයි නවීන ලෝකෙ. ඊය පපි ගියා මං දිගටම මං ඩ්‍රයිවර් එක ඉස්සරහා ගියේ දුර ගමන යන ගමන් මං කිව්වා දැන් නෝටිස් කරන්න බස් හෝල්ටල තරුණ තරුණ කී දෙනෙක් ටොට්ටොක් ගග ඉඳීද කියලා. මේ හැ පැත්තේ ලස්සන ගර්ල් කෙනෙක් ඉන්නවා ඒවත් බලන්නේ නැ මේකම ගහ ගන්නවා. හරිද? නවීන යුගයේ විපර්යාසය. හරිද? ඉතින් ගෙදරට නාකි වෙනවා මොනා කරන්නද? දැන් එතකොට ටොට්ටොක්ම ගහ ගන්නවා ෆෝන් එකේ. අපි දෙන්න නෝටිස් කරා හරියා. දකින්න බස් හෝල් එකේ ඉන්නේ මල් කඩ කඩ ඉන්න කට්ටිය දුක දැඟිල්ල ගහගෙන ඉන්න කට්ටිය. ඉතින් රැවටෙනවා ෆේස්බුක් එකෙන් රැවටෙනවා භයානක මම්මුලාවල් වෙනවා. දැන් මෙතින්දී අපි දන්න එක දෙයක් තියෙනවා. හැබැයි දාවිද්ගේ පුත්‍රයානෝ කියපුවාම ඒ අන්ද බර්තලිමියුස් මොනවද කියන්නේ? එයා යේසුස් වහන්සේටයි ආමන්ත්‍රණය කරන්නේ. එතකොට එයාට තියෙනවා දාවිද්ගේ පුත්‍රයාණන් කියපුවාම දේව ධර්මානුකූල දැනීමක්. යේසුස් වහන්සේ එයාට සුවේ දෙනවා. එයා දන්නවා දාවිද්ගේ වංශයේ යේසුස් වහන්සේ ඉන්නේ කියලා. ඒකයි දාවිද්ගේ පුත්‍රයාණෝ කියලා කියන්නේ. ඒ වගේම පියාණන් වහන්සේ මේ ප්‍රකාශ කරනවා යේසුස් වහන්සේට, දෙවි පියාණන් වහන්සේ යේසුස් වහන්සේට පුත්‍රයාණු කියලා ආමන්ත්‍රණය කරනවා. ලියාගෙන ගිහිල්ලා බලන්න ක්‍රියා 13:33 හෙබ්‍රෙව් 1:4-5 දක්වා පුත්‍රයාණෝ කියලා. දිව්‍යමය පුත්‍රයාණෝ. ආයිසරක ආමන්ත්‍රණය කරනවා මේ අන්ධකාර බලවේගත්. අර ගෙනෙසරිතවලදී යක්කු 2000ක් විතර වැහිලා හිටිය මනුස්සයා උන්වහන්සේට අපි දන්නවා ඔබ වහන්සේ කවුද කියලා. ඔබ වහන්සේ පුත්‍රයන්න් වහන්සේයි කියලා යේසුස් වහන්සේ වඳුරලා දෙනවා. පුත්‍රයන්න් වහන්සේ ගාබ්‍රියෙල් දේවදූතයා නත්තල් පණිවිඩය ගේනකොට ලූක් සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදේ 35 වෙනි පදේ එතනත් කියනවා නේද උන්වහන්සේ පුත්‍රයන්න් වහන්සේ කියන එක, පුත්‍රයාණු කියන එක. අපොස්තුලවරුන් අපි දකිනවා යේසුස් වහන්සේ අහනවා මිනිස්සු මං ගැන මොනවද කියන්නේ? අනාගත වාතෘ කෙනෙක් කියනවා. යොහන් බෞතිස්ස නැගිටලා කියලා කියනවා. ඔබ කවුද කියන්නේ? පේතෘස්තුමා ටක්ගල කියනවා
මතේ සුභාරංචි 16 ඔබ වහන්සේ පුත්‍රයාණන් වහන්සේ කියලා. යේසුස් වහන්සේ කියන දෙවියන් වහන්සේ වාට මේක ලිදරව් කරේ කියලා. ඊට පස්සේ අපි දකින රෝම 1:1 සිට 3 දක්වත් උන්වහන්සේ පුත්‍රයාණන් වහන්සේ හැටියට උන්වහන්සේගේ නාමයේ පුත්‍රයාණන් වහන්සේ හැටියට. ඒ වගේම යේසුස් වහන්සේම උන්වහන්සේගේ මුඛයෙන් ප්‍රකාශ කරනවා. යේසුස් වහන්සේ විසින්ම ලූක් 22 70:71 අපි ඒක බලමු. ලූක් ඒ අන්තිම පද දෙක විතර බලමු. ලූක් සුභාරංචිය 22 70:71 පද ලූක් 22 70යි. ඔවුන් සියල්ලෝ එසේ නම් නුඹ දෙවියන් වහන්සේගේ පුත්‍රයාදැයි ඇසුවෝය. ඒ කියන්නේ සෙන්හෙඩ්‍රික් සභාව අති උත්තරීතර යුදෙව් මන්ත්‍රණ සභාව උත්තම පූජ්‍යකයෝ සෙන්හෙඩ්‍රික් සභාව ඒ වගේම ලියන්නු පරිසෝ ඉන්න සභාව උන්වහන්සේද ඒ මම බැවින් නුඹලා කියන්නේ යයි උන්ට කීය. ඔහු තවත් සාක්ෂි අපට කුමද මක්නිසාද ඔහුම කටින් කියනවා ඇසීමි. දැන් එතකොට යුදෙව්වන්ගේ නීතිය හැටියට මිනිස්සෙක් එහා දෙවියන් වහන්සේ කියලා කියාගත්තාම බයිබලේ තව තැනක තියෙනවා උත්තම පූජ්‍යකයා ලෝකෙ ඉරාගෙන ඔයා මිනිස්සෙක් ඔයා කොහොමද දෙවියන් වහන්සේ වෙන්නේ කියලා ක්‍රිස්තුස් වහන්සේ කියලා කියනකොට යේසුස් වහන්සේ කියනට ඔව් මම තමයි ක්‍රිස්තුස් වහන්සේ කියලා කියනකොට ඒ උත්තම පූජ්‍යකයාට හොඳටම තරහා ගියා. එතකොට යුදෙව් නීතිය අනුව මිනිස්සෙක් දෙවියන් වහන්සේ කියලා කියාගන්නව නම් එයා ගල් ගහලා මරන්න ඕන. ඒක දේව අපහාසයක්. ඒකයි යේසුස් වහන්සේකින් අහන්නේ ඔයා ක්‍රිස්තුස්ද ඔයා පුත්‍රයන් වහන්සේද ඔයා මෙසියස් වහන්සේද ලෝකෙට වැඩම කරන දෙවියන් වහන්සේ කියලා කියන්නේ ඔයාද කියලා. ඒතර කෙන ඒ මමයි කියලා උන්වහන්සේ කියනවා පිළිගන්නවා. උන්වහන්සේ මරන්න තීන්දුව කරනවා. හරි දැන් මෙන්න මේක නිසා යේසුස් වහන්සේගේ මුඛයෙන් කියනවා. ඒ වගේම අයිසරයක් අපි දකිනවා උන්වහන්සේම කියනවා යේසුස් වහන්සේම යොහන් සුභාරංචියේ 5:25 ඉඳලා අපි දකිනවා යහන්සු බාරංචියේ 5:25 එයක් ආකාරයෙන්ම කියනවා. දැන් මෙතෙන්දී අපි උන්වහන්සේගේ පුත්‍රභාවය උන්වහන්සේ තවත් තැන්වල කියන උන්වහන්සේ දයන්වහන්සේ එකම තැනත කියලා. අර I am මම ස්වයම්භූ නම් දයන්වහන්සේ කියලා මෝසෙස්ට දයන්වහන්සේ ඉදිරියපත් වෙනවා. යේසුස් වහන්සේත් එම ප්‍රකාශනෙම උන්වහන්සේ ගැන කතා කරනවා. ඉතින් අපි දේව ධර්ම පන්තිවලදී යේසුස් වහන්සේගේ දේවත්වය ගැන තාටියක් ගැඹුරු ඉගෙන ගමු. යේසුස් වහන්සේ සර්වවාසී, සර්වඥානයි, සර්වබලධාරී පියනන් වහන්සේ වගේම. හොඳයි එහෙනම් අපි දකිනවා පිලිපි 2 උන්වහන්සේගේ නාමය ගැන අපි ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. සියලු නාමවල වලට වඩා යේසුස් වහන්සේගේ නාමය බලවන්තයි. ඉතුරු පද දෙකත් බලමු. 10 පදේ සහ 11 පදේ. එසේ කෙලේ ස්වර්ගයේද පොළොවේද පොළොවට සියල්ලන් යේසුස් යන නාමයෙන් දන නමන පිණිසත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ස්වාමින් වහන්සේ බව පිය වූ දෙවියන් වහන්සේගේ ගෞරවය සඳහා සියලු දිව්වලින් ඒත්තු ගන්න පිණිසත්. දිව කතා කරන්නේ මනස අදහන දේ විශ්වාස කරන දේ. දැන් එතකොට මෙතෙන්දී අපි දකින පිලිප්පි පොතේ 10:11 එසේ කළේ මොකද්ද? සියලු නාමවලට වඩා උතුම්ම නාමයේ යේසුස් වහන්සේට දුන්නේ ඇයි? උන් වහන්සේට දුන්නේ ඇයි? 10 පදයේ කියන එසේ කළේ ස්වර්ගයේද පොළොවේද පොළොවට සියල්ලෝ යේසුස් යන නාමයට දන නමන පිණිසත්. දේව වචනේ කියා තිබෙනවා උන්වහන්සේගේ සුද සිංහාසනයේ පිහිටවනවා සුද සිංහාසනය මුළු අහසත් පොළොත් ඔක්කොම පහ වෙලා යනවා. හරි. නමුත් ඔයා අපේ බිල්ඩින් ෆන්ඩ් එකට වාගේ ධනිය දැම්මන යූත් කැම්ප් එකට දැම්මන ෆැමිලි කැම්ප් එකට දැම්මන ඒක ලිය වෙනවා අසුවර්ගයේ. ඒක නිසා ඒක ගැන කතා කරනවා. නැත්තම් මේ ලෝකේව නැති වෙලා යනවා. හරිද? දැන් එතකොට අපි දන්න ඇතෙන්දී පාසෙ හිමින් සල්ලි එකතු කරනවද නැහැ. අපි සියලසියක් රාගම සල්ලි වලින් යන මිනිස්සු. ඉතින් අපි ආඩම්බරයෙන් කතා කරන්නේ. ආඩම්බර කියන්නේ යටහත් ආඩම්බරකම. දැන් ඊතර මෙතෙන්දී ඉතා පැහැදිලි ඉතාමත්ම පැහැදිලි සියලු බලය උන්වහන්සේට දෙනවා විනිශ්චය කිරීමේ බලය. හුඟක් අය දන්නවා පිං කරනවා නරක හොඳ තැනකට යනවා පව් කරනවා නරක තැනකට යනවා කියලා දේව ධර්මයේ භාගයක් විශ්වාස කරගෙන ඉන්නවා. ආවේ කොහෙන්ද දන්නේ නැහැ. යන්නේ කොහටද දන්නේ නැහැ. මැද ටික විතරක් විශ්වාස කරනවා. ඉතින් ඕක විශ්වාස කරන්න හරි ලේසි. නමුත් බයිබලේ තමයි නිර්භීත ඔක්කොම කියලා තියෙන්නේ. යේසුස් වහන්සේගේ විනිශ්චයසනී සරහා හැම ආගම් කතු කෙනෙක්ම, හැම දේශපාලඥයෙක්ම, හැම රජ කෙනෙක්ම, හැම විද්‍යාඥයෙක්ම සියලු ආකාරයේ තනතුරු ධාරණ තාර තානාන්තර ධාරණ ඔක්කොම උන්වහන්සේගේ විනිශ්චයසනී ඉදිරියේ දණින් ඉඳ යනවා. පාස්ටර්ස්ලා දණින් ඉඳ යනවා. ඇයි? හැමෝම ගුරුවරු වෙන්න එපා.
වැඩි හින්දීපුවාගේ වැඩි විනිශ්චයක් බලාපොරොත්තු වෙනා කියලා. අම්මෝ ඔයාලට වඩා මගේ විනිශ්චය වැඩි. ඒක නිසා මම තරහින් කියන්නේ මිනිස්සුව සිග්‍රට් එකක් ගහලා මෙන්න එපා මම membership එක දෙන්නේ නැහැ කියලා. දැන් එතකොට සිග්‍රට් ඉදා නෙමෙයි ශරීරයට විරුද්ධ කරන කාම මිශ්‍රාචාර ඔක්කොම පව්. පව් ශරීරයට විරුද්ධ කරන හැම ක්‍රියාවක්ම සිග්‍රට් සුරුට බුලත් විතර නෙමෙයි කාම මිශ්‍රාචාරය ශරීරයට විරුද්ධ වෙන කරන්නේ. හොඳයි. දැන් එතකොට මෙතෙන්දී අපි දන්නවා ඉතාමත්ම ලස්සනට දේව වචනේ අපිට උගන්වනවා යා යුතු මාර්ගය ගැන කෙලෙතු දේ ගැන. ශුද්ධාත්මයන් වහන්සේ අපිට බලය දෙනවා ඒ ගමන ගත කරන්න. කාටවත් නිදහසට කාරණා නැහැ. වා රස්සා කරන තැන හරි අමාරු දුෂ්ට මිනිස්සු ඉන්නේ කියලා නේද? අපිට පුළුවන් නම් වරායේ රස්සාව කරනකොට එහෙම ඉන්න නේද? නැව්වල රස්සාව කරනකොට එහෙම ඉන්න අපිට පුළුවන් නම් වාටත් පුළුවන්. මේ ගොඩබිම කකුල තියලා ඉන්න වාට පුළුවන් නේද රංජිත්? නැවේ කොහමද අමාරු රස්සා කරනකොට. ස්මෝක් රූම් එකේ තියෙනවා, ඩියුටි ෆ්‍රී ලීක තියෙනවා. ඕකේ දෙනවසනේ සුති වේවා. මෙන්න වාට තේරෙනවා ලේසි අපිට ජීවත් වෙන්න. අපේ ශක්තිය නෙමෙයි ශුද්ධාත්මයන් වහන්සේගේ ශක්තියෙන්, ශුද්ධාත්මයන් වහන්සේගේ ආලේපයෙන්, ශුද්ධාත්මයන් වහන්සේගේ බලයෙන්. ඒකයි පරණ ගිවිසුමේ තියෙන නීති සමහර ඒවා අලුත් ගිවිසුමේදී වැඩි කරලා තියෙන්නේ. ස්ත්‍රිය අධ්‍යා රාගෙන් බැලුවා නම් කාම මිශ්‍රාචාරය කළා ඉවරයි. අතින්වත් අල්ලන්න ඕනේ නැහැ. කොහෙද තියෙන්නේ අලුත් ගිවිසුමේ? පරණ ගිවිසුමේ තියෙනවා අධිකාසත පත්‍රයක් දෙන්නත් පුළුවන්, අරකට දෙන්න පුළුවන්. නුඹලාගේ හිතවල තදක මෙහින්දා නේද? ආබ්‍රහම් ඇදිලා පියා වුණාට නොන මහතුරු කී දෙනෙක් කරෙල්ලා ගතද? හොඳ වෙලාවට ඔය ෂොපින් එහෙම නැහැ ඒ කාලේ. දයන්වන්තරි සුදු ඒවා. දැන් එතකොට මෙතෙන්දී ඉතාමත්ම පැහැදිලිව අපි දකිනවා අලුත් ගිසුමේ ඒ වගේ නීති තද කළා තියෙනවා බැල්මින් පවා. ඒකට හේතුව මොකද? අපි තුල සුද්ධත්මයන් වහන්සේගේ ආලේපේ බලය තියෙනකොට අපිට පුළුවන්කම තියෙනවා ආත්මෙන් ජීවත් වෙන්න. පරණ ගිසුමේ මිනිස්සුන්ට ඒක තිබ්බේ නැහැ. ඒක නිසා සමහර අනුග්‍රහයවල් තියෙනවා. ඉතින් ගැළිබීම ලැබපු කෙනෙකුට සුද්ධාත්මයන් වහන්සේ ඔහුගේ තුල වැඩවසනකොට ඔහුට ඒ වගේ ප්‍රශ්න අමාරුකම් නෙමෙයි, ප්‍රශ්න නෙමෙයි. දයන් වහන්සේ සුති වේවා. වාටම ගැළිම ලැබිලාද කියලා තීරුම් ගන්න එක ඉතාමත්ම හොඳ ලකුණක්. දැන් මෙතෙන්දී අපි එහෙනම් දකිනවා යොහන් සුභාරංචියේ 10:22 සිට 30 දක්වා. ඒක කියුම එක හරි වැදගත්. යේසුස් වහන්සේගෙන් ඒ යුදෙව් ඇවිල්ලා අහනවා අයයි අපි සංකාපිට තියන්නේ, අපිට කෙලින්ම කියන්නකෝ ඔයා දෙවන් වහන්සේද නැද්ද කියලා. ඒ වෙලාවේ යේසුස් වහන්සේ දෙන උත්තරේ අපි බලමු. මේක හරි වැදගත්. මේ බයිබල් පද වාගේ මනසේ තියෙන්න ඕන. යොහන් සුභාරංචියේ 10:22 ඉඳලා කැපකිරීමේ මංගල්‍යයේ යෙරුසලෙමේ විය. ඒ කාලයේ සීත ඍතුවේ යේසුස් වහන්සේ දේවමාලිගාවේ සලමොන්ගේ ద్వාර මණ්ඩපයේ සක්මන් කරමින් සිටිසේක. එබැවින් යුදෙව්වරු ඇවිත් උන්වහන්සේ අවටින් සිට ඔබ කොපමණ කල් අප සංකා පිට තබන සේක්ද? ඔබ ක්‍රිස්තුස් නම් අපිට පැහැදිලි ලෙස කිව මැනවැයි උන්වහන්සේට කීවේය. ක්‍රිස්තුස් කියන්නේ ආලේපලත් නැත්තා යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමය. ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ මෙසායා, මෙසියස් වහන්සේ. හරි, ක්‍රිස්තුස් නම් පැහැදිලි ලෙස අපිට කිව මැනවැයි කීවෝය. යේසු වහන්සේ උන්ට උත්තර දෙමින් මම නුඹලාට කීමි, නුමුත් නුඹලා විශ්වාස කරන්නේ නැත. මාගේ පියාණන් වහන්සේගේ නාමයෙන් මා කරන ක්‍රියාම මා ගැන සාක්ෂි දෙති. නුඹලා මාගේ බැටළුවන් නොවන බැවින් විශ්වාස කරන්නේ නැත. මාගේ බැටළුව මාගේ හඬ අසති. මමද ඔවුන් අඳුනමි. ඔව් මා පස්සේ එති. මම ඔවුන්ට සදාකාලික ජීවනය දෙමි. ඔව් කිසි කලකත් විනාශ නොවන්නෝය. කිසිවෙක් මාගේ අති නොදුරා නොගන්නෝය. ඔවුන් මට දුන්නා මාගේ පියාණන් වහන්සේ සියල්ලන්ට වඩා උතුමිය. පියාණන් වහන්සේ අතින් ඔවුන් උදුරා ගන්නට කාටවත් බැරිය. සමහර මිත්‍යා මතධාරීන් ඔතනින් නවතිනවා කියලා කියනවා. යේසු වහන්සේට වඩා පියාණන් වහන්සේ උතුම්. ඒක නිසා යේසු වහන්සේ මිනිස්සෙක් විතරයි කියලා. නමුත් ඊළඟ පදේ කට්ටිය අතාරිනවා. මොකද ඊළඟ පදේ කියන්නේ මමද පියාණන් වහන්සේද එක තැනැත්ත ආයයි කීසේක. එක තැනැත් වහන්සේ ස්වර්ගයක සිංහාසනයයි තියෙන්නේ. හලෙලූයා. ස්වර්ගයක සිංහාසනයයි තියෙන්නේ. සිංහාසන ගොඩක් නෑ. එකම දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ සුදු වේවා. ඒක නිසා අපි දකිනවා ආයසරයක් යොහන් සුභාරංචියේ මේ රෝම 10 මෙතන මේ රෝම 10 කතා කරනවා 8 සිට වාක්‍යය නුඹේ මුඛයේ නුඹ ප්‍රකාශ කරන වාක්‍යය යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ යටතේ පිළිගන්නවා නම් ඔයා ගැලවීම ලබනවා කියලා. ඒකත් අපි කියවමු. රෝම රෝම 10 බණ්ඩ අපි ප්‍රකාශන රෝම 10 8 සිට 10 දක්වා
මේ වගේ බයිබල් පද ගොඩාක් අපිට ගන්න පුළුවන් දයන් වංශිකේ වචනේ. රෝම 10 8 ඉඳන් මම කියන වාක්‍ය නුඹේ ළඟයේ නුඹේ මුඛයේද නුඹේ සිතේද තිබේ කියාය. එනම් අප විසින් ප්‍රකාශ කරන ඇදහිල්ලේ වාක්‍යය කුමක්ද? යේසුස් වහන්සේ ස්වාමින් වහන්සේයයි නුඹේ මුඛයෙන් ප්‍රකාශ කරන්නෙහි නම් දෙවියන් වහන්සේ විසින් උන්වහන්සේව මළුන්ගෙන් නැගිටවූ බව සිතින් අදහන්නෙහි නම් නුඹ ගලවනු ලබන්නේය. මක් නිසාද මිනිසයා ධර්මිෂ්ඨකම පිණිස සිතින් අදහගන්නේය? ගැලවීම පිණිස මුඛය කියා දෙන්නේය. අන්තිමට යොහන් 20ට බෙල්ලමු. යොහන් 20 උන්වහන්සේ කුරුසිපත් වෙලා මළුන්ගෙන් උත්ථානෙ වෙලා එනවා. අනිත් ගෝලින් උන්වහන්සේ ප්‍රදර්ශනය වෙනවා. ඒ වෙලාවේ තෝමස් එතන හිටියේ නැහැ. තෝමස්ට කියනවා යේසුස් වහන්සේ ආවා කියලා. ඒතර තෝමස් කියන මම නම් විශ්වාස කරන්නේ නැහැ. උන්වහන්සේගේ තුවාල කැළල අත තියලා බලලා මිසක් කියලා. දවස් 8කට පස්සේ ඒ සිද්ධියෙන් පස්සේ ඔන්න යේසුස් වහන්සේ ඒ අය මැදියේ ප්‍රකාශ වෙනවා. යොහන් සුබාරංචියේ 20 වෙනි පරිච්ඡේදයේ ප්‍රකාශ වෙන යේසුස් වහන්සේ තෝමස්ට අභියෝගයක් දෙනවා. තෝමස්ට කතා කළා කියන අපි බලමු මේ ටික. තෝමස්ට ප්‍රකාශ වීම 24 සිට 29 දක්වා යොහන් සුබාරංචියේ 20. යේසුස් වහන්සේ ආකල 12 දෙනාගෙන් එක්කෙනෙකු දිදිමුස් නම් තෝමස් ඔවුන් සමග නොසිටියේය. එහින් අනික් ගෝලයෝ අපි ස්වාමින් වහන්සේ දුටිමි ඔවුන්ට කීවෝය. නමුත් ඔහු ඔවුන්ට කතාකොට උන්වහන්සේගේ අත්වල ඇන ලකුණු දැක ඒ ලකුණුවල මාගේ ඇඟිල්ල තබා උන්වහන්සේගේ ඇලෙහි මාගේ අත තබා බැලුවොත් මිස නැත්තම් විශ්වාස නොකරමි කීය. 8 දවසකට පසු උන්වහන්සේගේ ගෝලයෝ නැවතත් ගේ ඇතුලේ සිටියෝය. තෝමස්ද ඔවුන් සමග සිටියේය. දොරවල් වසා තිබියදී යේසුස් වහන්සේ ඇවිත් මැද සිට නුඹලාට සමාදානය වේවායි කීසේක. එකල උන්වහන්සේ තෝමස්ට කතාකොට නුඹේ ඇඟිල්ල මෙහි දිඟුකොට මාගේ අත් බලන්න. නුඹේ අත දිඟුකොට මාගේ ඇලෙහෙත බහලන්න. අවිශ්වාසනකොට විශ්වාස කරන්නයි කීසේක. තෝමස්ද උත්තර දෙමින් මාගේ ස්වාමීනි මාගේ දෙවියනි උන්වහන්සේට කීය. යේසුස් වහන්සේගේ නාමය දෙවියන් වහන්සේ. හලෙලූයා. කවුද කියන්නේ තෝමස්? දැන් ඔය ජෙහවගේ සාක්ෂිකාරයෝ කට්ටිය සෙවන් ඇඩ්වෙන්ටිස් කට්ටිය මේක දන්නේ නැද්ද? ඒ කට්ටියගේ ධර්මයට අනුව ඒගොල්ලෝ මාරු කරාගෙන. මොකද ඒගොල්ලෝ මම්මුලාවෙන් බයිබලය සදාකාට මේ ලෝකෙමයි ජීවත් වෙන්නේ කියලා හිත හදාගන්න උත්සාහ කරනවා. ගිල්ටි ෆීලිංස් නිසා. රෝම පොතේ පළවෙනි පරිච්ඡේද 18 ඉඳන් ඒ ගැන කතා කරන මිනිස්සු තර්ක විතර්ක කර කර දෙවියන් වහන්සේ යේසුස් වහන්සේගේ දේවත්ව ප්‍රතික්ෂේප කරනවා. ඇයි? යේසුස් වහන්සේ අපේ පව් වෙනුවෙන් මැරුණා කියපුවාම තමගේ පාපය ගැන චෝදනාකාරී හැඟීම ඇති වෙනවා. පාපෙන් ආස්වාදයක් ලැබෙන මිනිස්සු ඒකට කැමති නෑ. නමුත් මෙතන තෝමස් කියනවා මගේ දෙවියනි. කාටද කියන්නේ? යේසුස් වහන්සේට. එහෙනම් ඔය මිත්‍යා ආගම් උගන්වන මිනිසුන් තෝමස්ට වඩා දන්නවද නෑ? තෝමස් කියනවා උත්තර දෙමින් මාගේ ස්වාමීනි මාගේ දෙවියනි උන්වහන්සේට කීය. නුඹ මාදුටු බැවින් විශ්වාස කළෙහිය. නුදුටු නමුත් විශ්වාස කළා වූ අය ආශිර්වාද ලද්දෝය. යේසුස් වහන්සේ කීසේක. නුදුටු නමුත් විශ්වාස කරපු අය ඔබත් මාත්. හලෙලුයා. දේව වචනේ සත්‍යතාවය තුළ උන්වහන්සේගේ නාමය තේරුම් ගත්තා. උන්වහන්සේ සර්වබලධාරී දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ කල්වරි කුරුසියේ පූජාව සම්පූර්ණ පූජාවක්. ඒකට යමක් එකතු කරන්න අවශ්‍ය නැහැ. අපිට තියෙන්නේ පාපොච්චාරණය කරලා ඒක පිළිගන්න විතරයි. දැන් ඒකේ පෙර නිමිති අපි දකින්නවා කාන්තාරයේ මෝසස්ගේ කතාවේදී. ඒ පර්වතයට එකපාරයි පහර ගහන්න කිව්වේ. එතකොට පර්වතයෙන් ජලය ආවා. දෙවෙනි වතාවට පර්වතයට කහන්න කිව්වේ නැහැ, කතා කරන්න කිව්වේ. නමුත් මෝසස් ඉක්මන් කාර්කමින් ගැහුවා. මෝසස්ට ඒ පොරොන්දු දේශිර යන්න බැරි වුණා. ඒකේ විනිශ්චයක් හැටියට. එතකොට ආයිසරක ඒක විග්‍රහ කරන ඒ පර්වතයන්න් වහන්සේ කියන්නේ කවුද? යේසුස් ක්‍රිස්තුස් වහන්සේයි. මේ පර්වතය මත ගොඩනැගිල්ල සභාව ගොඩනගනවා කියපුවාම එයා කියන පීට වා පෙට්‍රා වා ගල් කෑල්ලක් පෙට්‍රොස් ඊටසේ කියනවා මේ පර්වතයේ මත කියන්නේ යේසුස් වහන්සේ මතයි නව කිසිමේ සභාව පේතුරුස් මත නෙමෙයි. පේතුරුස් මේ මරලා දැම්මා. පවුලි පේතුරුස් එකම කාලේ තමයි මරණයට මුණ දුන්නේ. පේතුරුස් කවදාවත් ගියේ නැහැ පවුල්තුමාගේ සභාවවල නායකත්වය දරන්න. ඒ දෙන්න අතර මතභේදයක් තිබුණා. ඔය උජ්ජත් පවුල්තුමා කියලා පේතුරුස් කියනවා. එතකොට කියනවා ඔය නේද ඔය උගත්කම වැඩි වෙලා යා අනමනා ලීනා මට තේරෙන්නේ නැහැ කියලා පේතුරුස්තුමා ගැන. පේතුරුස්තුමා පවුල්තුමා ගැන. පවුල්තුමා කියනවා පේතුරුස් ගැන ඔය ආඩම්බර උජ්ජත ගෝලයාගෙන් මට වැඩක් නැහැ කියලා. බෙදීම. ඒගොල්ලොත් මිනිස්සු. කවදාවත් පේතුරුස් පෝප් වෙලා හිටියේ නැහැ බයිබලයේ හැටියට. ක්‍රිස්තුස් වර්ෂ 400න් පස්සේ ඔය ඔක්කොම ආවේ. ඔය ඇඳුම් පැළඳුම් ඔක්කොම ආවේ.
මරිය නමස්කාරය තව ඊටත් පස්සේ. දැන් ඒක නිසා මම ඔබට එක දෙයක් කියන්නම්. සභාවේ ඉතිහාසය දැනගන්න මේ බොරු වලට රැවටෙන්න එපා. සත්‍ය වශයෙන් අපේ නායකයා යේසුස් වහන්සේ සියලු නාමවලට වඩා උතුම් නාමයේ යේසුස් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ විතරයි අපේ ගැලවීමේ මාර්ගය. තෝමස් කියන මගේ ස්වාමීනි මගේ දෙවියනි කියලා. එනා යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමය තුලයි සම්පූර්ණ දේවත්වයේ තියෙන්නේ. යේසුස් වහන්සේ සම්පූර්ණ බාරකාරත්වයේ තියෙන්නේ. යේසු ක්‍රිස්තුස් වහන්සේ සභාවේ හිස. යේසුස් වහන්සේ අපේ නායකයා. මම හොඳට මතක තියාගන්න යුදෙව්වෙක් කිසිම විදිහකින් මිනිහෙකුට දෙවියනෝ කියලා කියන්නේ නැහැ. මයි ලෝඩ් මයි ගොඩ් කියන්නේ නැහැ. මේ දැන් මෑතකදී නම් ඔය සභාවේ නායකයා එයාට වඩා උඩින් ඉන්න නායකට මයි ලෝඩ් කියලා කියනවා. දයන් වහන්සේ නම් එහෙම කියලා නැහැ. හරි යුදෙව්ව කියන්නේ නැහැ. ඒගොල්ලන්ට එහෙම කියලා වුණොත් මරනවා. ඒක මරණීය පාපයක්. කිසිම ගෝලෙක් යේසුස් ක්‍රිස්තුස් වහන්සේට ඇරෙන්නේ වෙන කිසි කෙනෙකුට මයි ලෝඩ් මයි ගොඩ් කියන්නේ අපිත් කියන්නේ. දැන් ඒක නිසා මෙතෙන් ඉතා පැහැදිලිව තේරුම් ගන්න. හරි උන්වහන්සේගේ නාමයේ මහිමය උන්වහන්සේ කියනවා කිසි කෙනෙකුට දෙන්නේ නැහැ. කිසි මනුස්ස නියෝජිතයෙක් නැහැ උන්වහන්සේට. මේ ලෝකේ කිසි මනුස්ස නියෝජිතයෙක් නැහැ. උන්වහන්සේ ජෙලස් ගොඩ්. උන්වහන්සේ දිමි ගෞරවය කිසි කෙනෙකුට දෙන්නේ නැහැ. නමුත් උන්වහන්සේගේ ජීවිතයට වඩා උන්වහන්සේ ඔබට ප්‍රේම කරනවා. අගාපේ ප්‍රේමය. උන්වහන්සේ ඔබට ගොඩාක් ප්‍රේම කරනවා. දුරදීම ඔබගේ සිතුවිලි උන්වහන්සේ දන්නවා. ඒක නිසා උන්වහන්සේගේ වචනේ කියලා තියෙනවා. හරි උන්වහන්සේගේ නාමයෙන් යාඥා කරන්න ඕන දෙයක් දෙනවා. උන්වහන්සේ ඔබගේ ස්වාමියා දයන් වහන්සේට පිළිගන්න. උන්වහන්සේ වාගේ ස්වාමියා කියලා මුඛේ ප්‍රකාශ කරන්න. ස්වර්ග රාජ්‍ය උරුම කරා ගන්න යනවා. ගැලවීම උරුම කරා ගන්න යනවා. දැන් මේක නිසා අපිට ආකල්පේම වශයෙන් වෙනස් වෙන දේවල් ගොඩාක් තියෙනවා. මොකද යේසුස් වහන්සේගේ දිව්‍යමය නාමයන් තේරුම් ගන්න මම උත්සාහ කරන්නම්. ඔයාට ඒක සිංහල මගේ නෝට්ස් සිංහලට පරිවර්තනය කරලා දෙන්න. ජෙහොවා කියන නම් 21මයි, එලෝහිම් කියන නම් 14මයි. යේසුස් වහන්සේ ඒ ඔක්කොම නාම වලට අයිතිකාරයා. ඒ ඔක්කොම නාම වලට වඩා උතුම් නාමයේ උන්වහන්සේ. හැබැයි මගේ පන්ති වලට આવුත් විතරයි දෙන්නේ, නැත්නම් දෙන්නේ. දැන් එතකොට සතියේ මැද දයන් වහන්සේ ස්තුති වේවා. අපි දේව ධර්මයෙන් පිරෙන කාලේ ව්‍යාකූල ආත්මල් පිරිලා බොරු ගැන්වීම් පිරලා තියෙන කාලේ විශේෂයෙන් මම ඔබට ආරාධනා කරනවා. වාගේ මුකෙන් නිතරම කියන්නේ මගේ ස්වාමියා යේසු වහන්සේ, මගේ දෙවියන් වහන්සේ යේසු වහන්සේ. උන්වහන්සේගේ නාමයේ දැන් අපි යක්ෂාත්ම දුරු කරන්නේ කොහොමද? යේසු වහන්සේගේ නාමයෙන් දුරු වෙන්නේ කියලා නේද? වෙන නාමයක් අපිට නැහැ. ස්වර්ගයෙන් පොළොවටයි එකම නාමය යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමයයි. එකම මැදහත් කාර්යයනෝ යේසු ක්‍රිස්තුස් වහන්සේයි. යේසුස් වහන්සේ දයන් වහන්සේ සුති වේවා. දැන් අපි මොකද කරන්න යන්නේ? දැන් අපි උන්වහන්සේගේ නාමයට ආරාධනා කරන්න යනවා. දැන් අපි උන්වහන්සේට අපේ හදවත බාර දෙන්න යනවා. දැන් අපි උන්වහන්සේගේ නාමයේ ආලේපින් පූර්ණත්වය ලබන්න යනවා. ඔක්කොම ඒ මීට ඉස්සෙල්ලා ඒ වගේ උන්වහන්සේ ඔබගේ ගැලුම් කලිස මිදුම් කලිස පිළි අරගෙන ඇති. නමුත් අපතර සමහර අය ඉන්නවා යේසු ක්‍රිස්තුස් වහන්සේ ගැලුම් කලිස පිළි අරගෙන නැති අය. උන්වහන්සේගේ නාමයේ මුළු දේවත්වයෙන් පිළිගන්නේ නැති අය, තම අත්දැකීමක් නැති අය. අද ඔබ අලුත් දේවල් ගොඩාක් ඉගෙන ගත්තා. ඔයාට ආසයි යේසු වහන්සේගේ නාමයේ තුල වැඩි වර්ධනය වෙන්න. ඔයාට ආසයි උන්වහන්සේගේ අත අල්ලාගෙන මේ ලෝකයේ ඉදිරි කාලේ ජීවත් වෙන්න. ඔයාට ආසයි උන්වහන්සේට බාර වෙලා කැප වෙලා උන්වහන්සේගේ අනුභවයෙන් ජීවත් වෙන්න. ඔයාට අද වේදනාවල් ඇති, බරවල් ඇති, ජීවිතේ නොසන්සුන්කම ඇති, සමහරවිට ජීවිතය ගැන කලකිරීමෙන් හිතෙනවා ඇති, හැම එකක් ගැනම වේදනාවක් ඇති. ප්‍රේමිනිය සහෝදරයා සහෝදරිය, අද අපි අලුත් වෙමු. ඒ උන්වහන්සේගේ උතුම් වූ නාමයට, ඒ සීළු නාමවලට වඩා උතුම් වූ නාමයට අපේ හදවත බාර දෙමු, අපේ සිතුවිලි බාර දෙමු. අපි කැපවීමක් කළ කිමු ස්වාමීනි, වඩින්න මගේ ජීවිතේට. ඔබ වහන්සේගේ නාමයෙන් ජීවත් වෙන මට උදව් කරන්න. මීට කලින් ඒ වගේ කැපවීමක් කළ නැති අයට මං ආරාධනා කරනවා. මං ආසයි ඔබ වෙනුවෙන් යාඥා කරන්න, ඔබට ආශිර්වාද කරන්න, ආශිර්වාද කළ යාඥා කරන්න. ඒ වගේ කැපවීමක් කළ නැති අය අයින් ස්ථානේ නැගිටින්න. මීට කලින් ඒ වගේ යේසු වහන්සේට වගේ හදවත බාර දීලා නැති අය, යේසු වහන්සේට වගේ කැපවීමක් කළ නැති අය, යේසුස් වහන්සේ එකම නාමයේ එකම දයන් වහන්සේ සියලු නාම වලට වඩා උතුම් නාමයේ උන්වහන්සේ කියලා පිළි අරගෙන නැති අය, ඔයාට අද ආසාවක් ඇති වුණා උන්වහන්සේට තවත් කිට්ටු වෙන්න, තවත් උන්වහන්සේගේ අත අල්ලාගෙන යන්න. එහෙම ආසාවක් තියෙනවා නම් නැගිටින්න. මම ඔයාට යාඥා කරන්න, ඔයා වෙනුවෙන් යාඥා කරන්න. මම දන්න කවුරු හරි නැගිටින්න එකක් ඉන්න යන්න ඉතයි කියලා. කවුරු හරි නැගිටින්න ඉස්සලාම නිර්භීත එක්කනේ නැගිටින්න බලන්න. ස්වාමීනි හරි
මන් දන්නා මොනවල් බඳකට සමහර අයට හරි ඔබ යාඥා කරන දයන් වහන්සේ ස්වාමීනි වඩින්ද ස්වාමීනි මම ආසයි පුද්ගලික ඔබ වහන්සේ අත්දකින්ද ස්වාමීනි තවත ඔබ වහන්සේ තුල ගැඹුරින් ගැඹුරට යන්න මගේ ජීවිත ඔබ වහන්සේට බාර දෙන්න කවුරු හරි ඉන්නවනම් නැතපයි ඒ වගේ ජීවත් වෙලා ආපස්සට ගිහිල්ලා ටිකක් පාපිටටලා ඉන්නවා දැන් ඔයාලට ආයෙසරක් ආසයි තවත් ගැඹුරට යන්න ඔව් සහෝදරයා තවත් කවුරු හරි වාගේ ජීවිතය බාර දෙන්න ඔව් සහෝදරිය දයන් වහන්සේ අද ඔයාලට අලුතින් ස්පර්ශ කරා ඔව් සහෝදරයා දයන් වහන්සේ ස්තුති වේවා දයන්වාසරි සුති ඒවා ඔවා කලින් දයන්වාසය තුළ පිබිදීමෙන් හිටියා දැන් පස්සට ගිහිල්ලා නමුත් දැන් අදවට තේරෙනවා උන්වහන්සේ අතහැර ලැබෑ මගේ ජීවිතේ උන්වහන්සේට මිට තොඩක් කිට්ටු වෙන්න ඕන කියලා තවත් ඒ වගේ ඉන්නවනම් නැගිටින්න මම ඔබ වෙනුවෙන් යාඥා කරන්න යේසුස්වහන්සේ ගැලුම් කලසු පිළි අරගන්න යේසුස්වහන්සේ තුළ අලුත් ජීවිතයක් ආරම්භ කරන්න උන්වහන්සේ තුළ වැඩි වර්ධනය වෙන්න ආමෙන් හලෙලූයා ස්වාමීනි සුති වේවා ප්‍රේමනේ තවත් කවුරු හරි හොඳ අපි ආඥා කරමු ඔයාට දැනෙනවා ඔයාට අවබෝධ වෙනවා අධිගෙන ගත්ත කාරණාවලදී යේසු වහන්සේගේ නාමය වාගේ විමුක්තිදායක යනන් වහන්සේ යේසු වහන්සේගේ නාමය වාගේ ගැලුම් කරවනන් වහන්සේ ස්වාමිනී සුතු වේවා දැන් නායක නායිකාවෝ කීප දෙනෙක්ගේ කට්ටිය ළඟට යන්න නායක නායිකාවෝ කීප දෙනෙක් දැති නායකව නැගිටින්නකෝ අනේ බලන්නකෝ ඉහළ මේ වටේට නැගිටලා ඉන්න කට්ටිය දිහා බලන්නකෝ යන්නකෝ ඒ කට්ටිය ළඟට නායක නායිකාවෝ යන්න යන්නකෝ ඔයාල ස්වර්ගෙන් දැන් ටිකක් බිමට වයින්ද කියලා යාඥා කරන්න දැන් වහන්සේට මගේ වෙන්නද ඕකේ දැන් ඔයා මේ කටෙත් එක යාඥා කළ වචනයක් කතා කරන්න හලෙලූයා දැන් වහන්සේ ස්තුති වේවා අපි ඒ කට්ටිය පරණ කට්ටිය සමහර අලුත් අය නිකන් යන්න දෙන්නේ නැහැ වචනයක් කතා කරනවා එයාගේ නැවත එයාට නැගිටින්න අවශ්‍ය කොයි ස්ථානේද හොඳයි පාපුච්චාරණය කරවන්න හරි එයාලකට යන්න තවත් යන්න පිටිපස්සට යන්න ඒ සහෝදරයෝ දෙන්න ළඟට තවත් සහෝදරයෝ දෙන්නෙක් යන්න අර සහෝදරයෝ දෙන්න ළඟට යන්න සහෝදරයෝ දෙන්නෙක් ඉන්න පිටිපස්සේ කතා කරන්න ගිහිල්ලා ආමෙන් ස්වාමිනී සුති වේවා ස්වාමිනී සුති වේවා කතා කරන්න අපි මේ වගේ දැන් හෙලවෙන්න යනවා වෙනස් වෙන්න යනවා කතා කරන්න යනවා ධෛර්යය දෙන්න තවත් සහෝදරයෝ ශහන් යන්න අර අතෙන්ද තව කවුද සහෝදරයන්න කවුරු හරි ඒ සහෝදරින් එක දෙන්නේ කිනවා තව එක සහෝදරය කියන්නේ දෙන්න වැඩිමහල් පරණ ඇදිලිවන්තය කියන්නේ ස්වාමිනී සුති වේවා ස්වාමිනී සුති වේවා පියන් ප්‍රශංසා වේවා හොඳ අපි යාඥා කරමු අපි එක්සිතලා යාඥා කරමු අපේ පරණ සහෝදරින්ටත් අද දයන් වහන්සේ තුල අලුත් කැපවීමක් කරන්න අවශ්‍යයි ස්වාමිනී සුති වේවා ස්වාමිනී සුති වේවා තවත් නායකයෙක් යන්නේ ළඟට සහෝදරයෙක් යන්නේ පියාණන් ඉනිසු අපි ආඥා කරමු හලෙලූයා හලෙලූයා අපි අනිත් ඔක්කොම එකතු වෙලා මේ ගැලවීමට ආපු දයන් වහන්සේ තුල තමගේ ජීවිතයේ කාලයක් ආත්මින් පිරලා හිටියා දැන් ආපස්සට ගිහිල්ලා නමුත් දැන් ආපහු නැගිටින්න ආසයි අනේ ඒ කට්ටියට අපි දැන් සේවය කරමු හලෙලූයා ස්වාමිනී ස්තුති වේවා ස්වාමිනී ස්තුති වේවා පියාණන් ප්‍රශංසා වේවා මහෞතම දෙවි පියාණන් ඔබ වහන්සේට ගෞරව වේවා නමස්කාර වේවා නමස්කාර වේවා ස්වාමිනී ඔබ වහන්සේගේ සුදු නාමයට ස්තුති ඔබ වහන්සේගේ සුදු නාමයට ප්‍රශංසා වේවා දෙවි පියාණනි ස්වාමිනී ඔබ වහන්සේ කල්වරි කුරුසියේ අපේ පාප වෙනුවෙන් වැගිරේවා සුදු ලේවල බලයෙන් ඔබ වහන්සේගේ සුදු නාමයේ බලයෙන් ඔබ වහන්සේගේ වචනේ බලයෙන් මේ සහෝදර සහෝදරින් ආවරණය කර මැනව ආවරණය කර මැනව ස්වාමිනී ස්තුති වේවා ඔබ වහන්සේට ස්තුති වේවා හලෙලූයා හලෙලූයා මහිමේ වේවා ස්වාමිනී ඔබ වහන්සේගේ සුදු නාමයට ගෞරව වේවා ස්වාමිනී ඔබ වහන්සේගේ දරුවන්ව ආවරණය කරන්න ආරක්ෂා කරන්න ආත්මෙන් ගොඩනගන්න උපකාර කර මැනව පියාණනි හලෙලූයා ස්වාමිනී ස්තුති වේවා ස්වාමිනී ස්තුති වේවා ආමෙන් ඒ අලුත් සහෝදරයෝ හතර තුන්දෙනා ඒ සහෝදරියයි අර සහෝදරියයි ඒ කටේ කාඹරෙට කැඳ ගිහිල්ලා සාකච්ඡා කරන්න ටික හරි ඒ සහෝදර ස්ටෙලා ඒ සහෝදරයන්ට ගිහිල්ලා පාපොච්චාරණ ගැන තටියක් සාකච්ඡා කරන්න ඒ කියන්නේ ඒ සහෝදරියට ඔය යාඥා කර දමයන්ති යාත් එක්ක යන්න ගමනේ කවාරයක මට දෙන්න කිදනන් ඇති ගිහිල්ලා ඒ දේව රාජ්‍ය ගැන තව කතා කරන්න පාපොච්චාරණ කරන්න හලෙලූයා ස්වාමිනී සුති වේවා හොඳ අපි නැගිට මේ ගීතිකාව ගාන කරමු බලේ නාමයයි සුවේ නාමයයි මිදීමේ ඒ නාමයයි ජයේ නාමයයි දේ වචනේ ප්‍රකාශ කරන්න යාඥා කරන්න පාපෝච්චාරණය කරලා යාඥා කරන්න යන්නේ සිස්ටර් තවත් හිත බෙදා ගන්න යත් එක පරණ කට්ටිය ඔබ පාපෝච්චාරණ කරලා තියෙනවා නමුත් ඔබ අලුත් කැපවීමක් කරා ද
බුද්ධයන් වහන්සේ දැක්කා වගේ හදවත ඒ නැගිටපු අය පරණ කට්ටිය අතරින් නැගිටපු අය දයන් වහන්සේට අලුත් ජීවිතයක් දෙන්න යනවා ස්වාමීනි සුතු වේවා ස්වාමීනි සුතු වේවා ආමෙන් බලේ නාමයයි සුවේ නාමයයි ආමෙන් හලෙලූයා ස්වාමී බලේ නාමයයි සුවේ නාමයයි ස්වාමිනේ ඔබ වහන්සේට ප්‍රසන්නතාව වේවා
ස්වාමීන් සියලු නාමවල ප්‍රලබ්ධ වූ නාමයේ ඔබහන්සේ ඔබන්සේගේ නාමයෙන් මගේ ප්‍රේමිනේ සහෝදර සහෝදරිය ආවරණය කරනවා ඔබන්සේගේ සිදු දේවල බලයෙන් ආවරණය කරනවා ඔබන්සේගේ වචනේ බලයෙන් ආවරණය කරනවා ඉදිරි සතියේ මොන විදි බාධා පරීක්ෂා පීඩාවල් ආවත් ඔබන්සේගේ සිදු නාමයෙන් ජය ලබාගෙන අලුත් බලයක් අලුත් සාක්ෂියක් ඇදුව ඔබන්සේගේ දරුවා අප මැදට එක්රැස් කර මැනව පියාණනි අපි ඔබන්සේගේ සිදු නාමයට අදින්න නොහැකි වුණා වූ සිදු දෙනා බාර කරන අසිරිපකම් වලින් බාධා වින්න අය වෙනත් වෙනත් ප්‍රශ්න ගැටලු රැකියාවල් නිසා ඒ සියලු දෙනා ඔබහන්සේට ඔසවනවා ඔවුන් සියලු දෙනා නැවතත් අප මැදට එක්රැස් කර මැනව මේ සතිය පුරාම ඔබහන්සේගේ නාමයෙන් ජය ලබාගෙන අලු සාක්ෂියක් හැටියට ස්වාමීනි අපි සහෝදර සහෝදරිය එක්රැස් කර මැනව යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන් නායක නායිකාව මංචර වැඩි වුණා නම් සමා වෙන්න දැන් අලුත් දෙයක් කරනවා බොක්කොම පාවිච්චි කරනවා හැම දෙයකම මේ ස්වභාවය ඉදිරි සතියවල ලෑස්තිලා හෙන්න යාඥා කරලා ලෙඩු නැත තියන්න රෝගින් සුව කරන්න ඒ වගේ මනුසාසනා කරන්න කවුරු හරි යකෙක් ආවිසෙලා වැටුනොත් දුරු කරන්න ඔක්කොම නායක නායිකාවයි ලෑස්තිලා හෙන්න ආවි නැත්නම් නම කියලා කැඳවන ඉන්න ඉස්සරහට කියලා හොඳයි දයන් වහන්සේ ඔබ තුල තබා තිබෙන ආලේපය අපේ සභාවට ආශිර්වාදයක් වෙන්න යනවා ඒකයි එකම දැවිල්ල හොඳයි අපි යාඥා කරමු දැන් අපේ දේවිපියාණන් වහන්සේගේ අනුග්‍රහයද පුතුරු යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සුද සහභාගීත්වයේද සුදාත්මයන් වහන්සේගේ ප්‍රේමය ප්‍රීතිය සමාදානය ඔබ සියලු දෙනා සමග වේවා ආමෙන්